හොඳයි පිංගුතුනි සිදුනාම සාදුකාරයක් පාතලු. හොඳයි පිංගුතුනි අපි අද සූදානම් වෙන්නේ යම් කිසි කාරණා ටිකක් අපි පුළුවන් ආකාරයෙන් කතා බහ කරන්න. මට ආරම්භයක් විදිහට මතක් වුණා මේ බුදුහාමුදුරන්ගේ නුවණ ගැන. බුදු කෙනෙක් විශේෂ වෙන්නේ බුදුහාමුදුරු තුල තිබ්බ නුවණ හින්දානේ. ওই නුවණ සම්බන්ධව කියද්දි කියනවා මේ ඊටාම ලස්සන අදහසක් බුදුහාමුදුරන්ට තිබ්බ නුවණ කොහෙවත් පැකිලෙන්නේ නැහැ කියන එක. පැකිලෙන්නෙත් නැහැ, පටලවන්නත් බෑ, සීමාවකුත් නැහැ. ලෝකේ යම් කිසි දෙයක් දැනගැනීමේ සීමාවක තියෙනවා නම් ඒ සීමාව ටක්කෙට දාන්න බුදුහාමුදුරු. ඒක හරියට උදාහරණයකට කිව්වොත් නිකන් හිතන්න නිකන් වාජනයක තියනවා කියලා ගල්, ඊට පස්සේ බොරළු, වැලි, ඊට පස්සේ ලොකු ලොකු සිමෙන්ති කෑලි ඔය වගේ කිසිම අර රටාවක් නැති විවිධාකාරයේ ද්‍රව්‍ය ටික. ඔය ද්‍රව්‍යවල තියෙන සියලුම හිඩැස් පුරවලා ඒ ඔක්කොම ද්‍රව්‍ය ආවරණය වෙන විදිහට අපිට යමක් දාන්න වෙනවා නම් අපිට ආයි ගල් දාන්න බෑනේ උකට. අපිට දාන්නේ දියරයක් වගේ එකක්. වතුරක් දැම්මොත් ඔය වාජනය ඇතුළට ඔය වතුර අරකේ අස්සක් මුල්ලක් නෑර ඔක්කොම තවරගෙන පල්ලෙහාට යනවනේ. අන්න ඒ වගේ. කියන්නේ බුදුහාමුදුරන්ගේ නුවණ ඕනම අස්සක් මුල්ලක් නෑරක දිගාරින්න පුළුවන්. එතන දාදනියා උදාහරණයකට කිව්වොත් එහෙම අපි දන්නවා අන්තර්ජාලය වගේ ගත්තොත් Google වගේ සර්ච් එන්ජින් එකක් ගත්තොත් අපි ගහන පමාව විතරයි එනවනේ විස්තරේ. ඒ කියන්නේ සමස්තයම සර්ව සම්පූර්ණයෙන් ඒකේ ස්ටෝ වෙලා තියෙනවා අවශ්‍ය වෙලාවට අවදි කරන්න පුළුවන්. මට ඒක මතක් ගන්න ඕනේ පිටත් මේ අපි හිතන් හිටියට දැන් අපේ ජීවිතවල මේ වෙන සිද්ධි නැත්නම් අපේ සාමාන්‍ය ජීවිතය කියලා අපි ගත කරන මේ සිද්ධි අපිට අමුතු වුණාට බුදු පියාණන් වහන්සේලා වගේ ප්‍රඥාවන්තයෝ ඉස්සරහා මේ ලෝකෙ වෙන්න තියෙන සියල්ලෙන් සියල්ලම නිකන් චිත්‍රපටයක් වගේ දැකලා ඉවරයි කොහොමද? ඉතින් අපිට අමුතුවෙන් මේකේ ෂොක් වෙන්න කාරණා එකතු වුණාට බුදු කෙනෙක්ට අපේ ජීවිතේ එහෙම එච්චර ෂොකින් නෑ ඇත්තටම. ඉතින් විස්මයක් නෑ සාමාන්‍ය මිනිස්සුගේ ජීවිතේ. ඔකට උපමාවක් කියනවා නිකන් හිතන්න මේ කුරුල්ලෙක් ගිහිලා වතුරක් ඉස්සරහා අර වතුරට කොට ඉන්නවා කියලා. එතකොට වැඩි හිටි නැත්තම් ළමෙක්ට හරි වැඩි හිටියට හරි හිතනවනේ මේ කුරුල්ලා කොච්චර මෝඩද මේ මනුස්සයාගේ නැත්නම් මේ කුරුල්ලාගේ ජීවිතේ කොච්චර අසරණද කියන එක. ඔන්න ඔය වගේම අර වැඩි හිටියා කියන තැනට රීප්ලේස් කරන්න බුදුහාමුදුරුවෝ. සත්‍ය දන්න කෙනෙක්. ඒ වගේ මුළු ලෝකෙම දැකලා ඉවරයි. ඒකයි අර කියන්නේ බුදුහාමුදුරුවෝගේ ගුණ වර්ණනා කරද්දී අතැඹුලසේ දැනගති. අතැඹුල කියලා කියන්නේ අර ඒ දවස්වල ඔය උයන්න පිහන්න පාවිච්චි කරන තියනවලුනේ ඒ මිරිසනම්ම නම් එහෙම ගුලි කරපු බෝලයක්. ඕක අතේ තිබ්බහම මෙහෙම වටේම කරගන්න පුළුවන් කියනවනේ. ඒ වගේ බුදුහාමුදුරුවෝට සමස්තයෙන් බලන්න පුළුවන්. තේරෙනවද? ඒකයි මම අර හැමසෙම හුඟක් වෙලාවට මතක් කරන්න උත්සාහ කරන්නේ මේ අපි ධර්මයක් හොයනකොට අපේ ජීවිතේට ධර්මය ආදේශ කරගන්න උත්සාහ කළාට ජීවිතය කියන්නේ එයින්ම ධර්මයක් දන්න කෙනෙක්ට. ජීවිතේ යම්කිසි සිදුවීමකට ධර්මයක් කියලා විශේෂයක් ආමන්ත්‍රණය කරලා ආරෝප කරන්න බෑ. මොකද ඒ කියන්නේ යමකට තව එකක් ආදේශ කරන්න නම් මේ සිද්ධිය සම්පූර්ණයෙන් අපි බාර අරන් ඉන්න ඕනේ. මං කියන එක තේරෙනවද? එහෙනම් මේ හිතන්න ගාණක් දෙනව හදන්න හරිද? එක ධන දෙක සමානයි කීයද කියලා අහන්නේ. දැන් අපි ඕකට එකතු කිරීම කියලා එකක් ආදේශ කරනවද? නෑ ඒ ගාණ පේනකොටම තේරෙනවා එකතු කිරීමක් තියෙන කියලා. නැතුව ඒ එක ධන දෙකට එකතු කිරීම ආදේශ කළා තුනයි කියලා ලියන්නේ නෑනේ. ඒක තේරෙනවද? මං කියන පැහැදිලි නේද? වාහනයක් අරගෙන පදින්න පුරුදු වෙනවද? වාහනයක් කියන තැනින්ම පැදවීම කියන අර්ථය තියෙනවද? ඕකට පේනවද මේකේ වෙන් කිරීමක් කරන්න බෑ. හැබැයි අපිට බොහෝ දුරට මේක පැටලෙන්න හේතුව තමයි අපි කරන්නේ සාමාන්‍ය ලෝකෙ වෙන සිද්ධියකට අපි දන්න ධර්ම කාරණාව ඇප්ලයි කරන්න හදන්නේ. ඒකෙන් වෙන්නේ සමාධියක්. කියන්නේ ඒකෙන් හිත සෙටල් වෙනවා. තේරෙනවද? මොනවා හරි ප්‍රශ්නයක් වුණාට පස්සේ අපි ඒක ධර්මානුකූලව හිතනවා. ඒක කළ යුතුයි හරිද? වැඩේ තියෙන්නේ හැබැයි ඒක නෙමෙයි ධර්මය නුවණින් විමසනවා කියන දේ වෙන්නේ. අතන වෙන්නේ ධර්මය තමන්ගේ දැනුමෙන් එකතු කරනවා නැත්නම් ආදේශ කරනවා කියන එක. ඇප්ලයි කරනවා කියන්නේ උකට. හැබැයි යෙදිලා තියෙනවා. යෙදිලාම තියෙනවා කියන අර්ථය පේනවද? මාළුවෙකුට වතුරට පයින්න ඕනේද වතුර කියන එක යෙදිලාම තියෙනවද? මිනිහෙට වතුරට පයින්න ඕනේ. ඒකයි වැඩි වෙලාවක් ඉන්න බැරි. පැනලා Tamanට බැරි වෙනකොට එන්න ඕනේ. ඔය වගේ තමයි අපිටත් ධර්මයක් කියන එක සාමාන්‍ය ජීවිතයේ ආදේශ වෙන්නේ අපිට පුළුවන් උපරිම වෙලා වෙනකම් විතරයි. ඊට පස්සේ අපි කොහොමවත් වැටෙනවා. පැහැදිලිව කියන එක. ඒකයි පින්වත්නි මේ බණක් හරි සත්‍යයක් හරි හොයනකොට අපි අපේ ජීවිතේට මේක ආදේශ කරගන්න නෙමෙයි හිතන්න ඕනේ. ජීවිතය කියන එකේ අර්ථ දැක්වීම කියන්නේ මේ. එක පැති දෙකක් නිකන් හිතන්න මෙන්න මේක අපේ පැවැත්මට තර්ජනයක් වුණොත් අපේ ජීවත් වීමට තර්ජනයක් වුණොත් අපි ඒකට උත්තර හොයනවා. හැබැයි බුදුහාමුදුරුවෝ නැත්තම් සත්‍ය සොයපු සත්පුරුෂයෝ හැමසෙම පෙන්නලා තියෙන්නේ මොකද්ද? පැවැත්ම ප්‍රශ්නයක් කියන එක. පැවැත්මට ප්‍රශ්නයක් කියන එක නෙමෙයි. පැවැත්ම තර්ජනයක් කියලා පෙන්නලා තියෙන්නේ. ඒතර තේනවද? පැවැත්ම කියන එකට වෙන වෙන ආදේශක දාලා මේක ලියන්න බෑ. පැවැත්ම කියන ගැටලුවට වෙන කොහෙන් හරි සමීකරණයක් ගෙනලා ආදේශ කරන්න බෑ. දන්නවනම් ඒ ගැටලුව තුලම උත්තරේ එනවා. දන්නේ නැත්නම් ඒ ගැටලුවට වෙනම උත්තර හොයන්න වෙනවා. පැහැදිලිද මං කියන එක?
ඉතින් ඕකෙදි මෙහෙමයි වෙන්නේ. දැන් අපිට බොහෝ දුරට අර පැවැත්මම ගැටලුවක් කියන අර්ථය නෙමෙයි හමු වෙන්නේ. පැවැත්මට තියෙන පැවැත්මේ තියෙන ගැටලු ටික. ඒතර ස්වභාවයෙන්ම මනස කැමති ඔය පැවැත්මේ ගැටලු වලට ඇඩැප්ට් වෙවි ඉන්න. අපි කියන්නේ ඒකට ඒකේ ලගිනවා කියලා. ඒකට හුරු වෙනවා කියන්නේ ඒක. තේනවද? නිකන් උතර හිතන්න දැන් අපි අර ඉස්සලා ඉන්න කලින් කතා කරලා හිටපු එක. දැන් ඔන්න මිත්‍රෙක් වැඩ කර හිටියා. කවට පැරලයිස් වුණා. හරිද? දැන් මේ ෂණික මොහොතේදී ඔය ආරංචිය ගිය ගමන් අපිටත් බය හිතෙනවා අපිටත් මෙහෙම වෙයිද දන්නේ නැහැ. මේ සසරේ හැටි මේකයි බුදුහාමුදුරුවෝ කිව්වත් ඕනේ මතක් වෙනවා වගේ ගන්නවා. ඊට පස්සේ මේ පවුල් වල ඉන්න මිනිස්සු වැළපෙනවා. මෙයා විතරයි ඒකම ආදායම් මාර්ගය දැන් මොකද මම කරන්නේ? ඔක්කොම වෙනවා. නිකන් හිතන්න ඕක කොච්චර කල් තියෙද? ඔය විලාපය, සන්තාපය, ඇඬීම් කොච්චර කල් තියෙද? ඔකම හකාලයක් තියෙන්නේ. ඒ ස්වභාවයට ආයි ජීවිතය ආදේශ කරගන්නවා. එනේ ඇඩැප්ට් වෙනවටක් ගාලා. තේනවද? ඒකට හුරු කරගන්නවා. අපි හුරු කරන්න ඕනේ හුරු වෙනවා. ඒ කියන්නේ උදාහරණයකට කිව්වොත් එහෙම දැන් අපි හිතමු අපේ ළඟම ඥාතියෙක් මලා. දැන් අපි අඬන ඇඬිලි හැටියට නිකන් අපේ ජීවිත කාලෙම නිකන් සෝහනක ඉන්නා වගේ මට්ටමනේ තියෙන්නේ. එච්චර දුකයි. හැබැයි ඕක ඉතින් දවස් 2ක් 3ක් යනවා. දවස් 7 විතර යනකොට අවුලක් නැහැ. ඊට පස්සේ පින් අනුමෝදන් කරනකොට යනවා. ඊට පස්සේ මාස 3 විතර යනකොට අදාළම නැහැ. අවුරුදු විතර යනකොට ෆොටෝ එකක් අන්නේ. ඒ ජීවිත අමුතුවෙන් වෙනස් වෙනවද? මොනවත් වෙන්නේ නැහැ. අපේ හොඳට තේරුම් ගන්න අපේ ජීවිතයේ තියෙන ප්‍රධානම ස්වභාවය තමයි ඩිස්ට්‍රැක්ට් වෙන එක. කියන්නේ අපිට එකක් අල්ලගෙන එපා වෙනකොටම තව එකකට අපි ඇට්‍රැක්ට් වෙනවා මේකෙන් ඩිස්ට්‍රැක්ට් වෙනවා. ඕක තමයි අපේ මනසේ හැටි. අපේ ජීවිතේ හැටි ඕක. ඒ කියන්නේ අපි දිගින් දිගට ඩිස්ට්‍රැක්ෂන් වලටම ගිහින් ඇත්ත මොකක්ද කියන දන අහුවෙන්නේ නැහැ දැන්. එයි ඇත්ත කියලා හිතන් ඉන්නේ ඩිස්ට්‍රැක්ෂන් එකනේ. ඒ වචනේ තේරෙන්නේ ඩිස්ට්‍රැක්ට් කියලා කියනකොටම ඇත්ත නෙමෙයි බලන්නේ. ඇට්‍රැක්ට් වෙලා තින්නේ වෙන වැඩයකට. ඇත්තට නෙමෙයි. පැහැදිලිද මම කියන එක? යථාර්ථයට නෙමෙයි යාගේ මනස යන්නේ අවධානය යන්නේ අර බොරුවට. පැහැදිලිද? ඔන්න ඔය බොරුව නඩත්තු කරන එකෙන් තමයි මිනිස්සු නිදහස් වෙන්න උත්සාහ කරන්නේ. හැබැයි බුදු පියාණන් වහන්සේලා උත්සාහ කරන්නේ ඔය බොරුව නඩත්තු කිරීමෙන් අයින් කරවන්න නෙමෙයි. තේරෙනවද? නොදන්න කමක් එක්ක හදාගත්ත ඒ බොරුව එහෙ මෙහෙ කරගන්න උඩ තරම් උපදෙස් තියෙනවා. හැබැයි අර නොදන්න කමින් හැදෙනවා කියන අර්ථයයි පෙන්න ගන්න අමාරු. මම ඒකයි කිව්වේ මේ ජීවිතයේ යම් සිද්ධි වලට ධර්මය ආදේශ කිරීම ඒක මේ ලෝකේ තියෙන හැමෝම වගේ කරන දෙයක්. ඒගොල්ලෝ දන්න ධර්මතාව ආදේශ කරගෙන ඉන්නවා. තේරෙනවද? ඒ කියන්නේ නිකන් හිතන්නකෝ විද්‍යාව දන්න මිනිසෙක් මේ ලෝකේ වෙන සිද්ධිය විද්‍යාවෙන් ආදේශ කරලා ඉන්නවා. ගණන් දන්න මිනිසෙක් මේ ලෝකයේ සියලුම දේවල් ගණන් වලට ආදේශ කරලා ඉන්නවා. දේශපාලනය කරන මිනිසෙක් මේ සියලුම සිද්ධි දේශපාලනය කරන එකල ඉන්නවා. පොහොසත් මිනිසෙක් ඒ පොහොසත් වීම මේකට ආදේශ කරලා ඉන්නවා. ඉතින් ධර්මයත් ඒ වගේ කැලලක් නෙමෙයි නේද? මම ඒකයි කියන්නේ මේ ධර්මයේ කියන එක නිකන් අමුතු යන ටූල් එකක් විදිහට හිතන්න එපා. ධර්මයේ කියන්නේ ප්‍රශ්නෙමයි. තේරෙනවද? අර හොඳ ලස්සන කතාවක් තියෙනවා. ඒ ගුරුවරයාගෙන් අහනවා මේ ඉන්න ශිෂ්‍යයෝ ටික ගුරුතුමනි මේ ඉර කොහෙන්ද ඇති උනේ? ගස් කොහෙන්ද ඇති උනේ? මුහුද කොහෙන්ද හටගත්තේ? දියලි කොහොමද පටන් ගත්තේ? දැන් අහන ඔක්කොම ටික. ගුරුවරයා එක ප්‍රශ්නයක් අහන්නේ. ඔය ප්‍රශ්නේ කොහෙන්ද පටන් ගත්තේ? තේරෙනවද? දැන් අපිට සාමාන්‍ය මනුස්සයෙක්ට ආදේශ කිරීම වලට නම් කැමති කෙනෙක් එයාට අක් ගාලා අහනවා. ඉතින් ඔබතුමා උත්තරේ දුන්නේ නැහැ නේ අපිට. අපෙන් තව ප්‍රශ්නයක් නැහුවේ. හැබැයි හොඳට බලන්න. ඒ කතාව හරියට අර්ථය ගන්න ඕනම තේරෙනවා. ඒ අහන ප්‍රශ්නයක් නෙමෙයි දෙන්නේ උත්තරේ කියන එක. කොහෙන්ද පටන් ගත්තේ කියලා තමන්ගේ වැතර හරවනකොටම ඒ සියල්ලටම උත්තරේ නිකම් එනවා. පැහැදිලිද මං කියන එක? ඒකයි වෙනස. මං ඒකයි කිව්වේ බුදු කෙනෙක්ගේ තියෙන ගුණය අපි නිකන් අර උඩින් බලලා සාදුකාරයක් දෙන ප්‍රමාණයම ඒක උපරිම පූජාව උපරිම වන්දනාව නෙමෙයි ඇත්තටම. බුදු පියාණන් වහන්සේලා පෙන්වලා තින්නේ ඔන්න ඔය නුවණ සර්වතා ඥාණය හැමෝටම පහළ වෙන්නේ නැහැ. හැබැයි ධර්මය දැක්කහම පහළ වෙන නුවණ තුල මේ ලෝකේ වෙන සිද්ධි වලට ෂොක් වෙන්නේ නැතු වෙන එකක්. අනිත් එක තමයි ඒ එන ප්‍රශ්නෙට උත්තරය හොයලා සැටිස්ෆයි වෙනවට වඩා අර ප්‍රශ්නේ පටන් ගන්නෙ කොහෙටද කියන එක ફોකස් වෙන්න ගන්නවා. තේරෙනවද මං කියන එක? ඒ හින්දා දැන් හොඳට තේරුම් ගන්න මේ අර නොපැකිලෙන ඥාණය කියන එක බුදු පියාණන් වහන්සේට වගේ කර්ම විෂයට සත්ව විෂයට ලෝක විෂයට වගේ කියන මට්ටම් වලට ශ්‍රාවකයන්ට පිටින්නේ නැහැ. ඒකට ලං කරන්නවත් බෑ. සාරිපුත්ත හඳුනනත් මේ මට්ටමට නුවණක් නැහැ. හැබැයි බුදු පියාණන් වහන්සේ තුල තිබිච්ච නිර්වාණය විමුක්තිය විමෝක්ෂය සම්බන්ධ නුවණ ශ්‍රාවකයන්ටත් එහෙම වෙනවා. එහෙනම් තමයි බුදුහාමුදුරුවෝ මතක් කරේ අර පිරිනොම් මංචකයේදී ආනන්ද හාමුදුරුවෝ මතක් කරනෝනේ ස්වාමිනී ඔබ වහන්සේ පිරිනොම් පෑවට පස්සේ අපි ශාස්ත්‍රීය විදිහට කවුද සලකන්නේ ස්වාමිනී කියලා. ඒතර කියනවා ආනන්ද මටත් ගුරුනේ ධර්මයේ කොහොමද ජීවමානව රැකෙනවා. ඒ හින්දා ගුරුවරයා හිමුණා කියලා හිතන්න එපා කියනවා. එතකොට මම ඒකයි මතක් කරේ ඔන්න ඔය නුවණ කියන එක තමයි කෙනෙක්ට ලැබුණොත් නොපැකිලෙන ස්වභාවයෙන් ජීවත් වෙන්න පුළුවන් වෙන්නේ. අහලා දෙනවද අර මංගල සූත්‍රයේදී පෙන්නන්නේ
පුට්ටස්ස ලෝක ධම්මේහි චිත්තං යස්සන කම්පති කියලා. අශෝකං විරජං කේමං ඒතම් මංගල මුත්තමං කියලා. මොකක්ද ඒ කියන්නේ? ලෝකෙ කිසිම සිද්ධියකදී කම්පා වෙන්නේ නැහැ මොන වගේ වෙනවද? චින්තනේ ප්‍රබලයි නා. තේරෙනවද? කල්පනාව නෙමෙයි හිතන විදිහ නෙමෙයි. ඔය හිතනවා කියන්නේ ඇප්ලයි කරන්න හදන එක. එනේ යම් කිසි ප්‍රශ්නයක් වුණාම තව මොන හරි එකක් මේකට පටවන්න හදන එකයි අපි සංකල්පය කියලා ගන්නෙ. චින්තනය කියන්නේ ඒකට නෙමෙයි. ප්‍රශ්න එනකොට ප්‍රශ්නෙම ගලවෙනවා කියන එක. පැහැදිලිද මම කියන එක? අන්න එතනයි අර චිත්තං යස්සන කම්පති කියන අර්ථයෙන් ගන්න ඕනේ. කියන්නේ චින්තනය කියන්නේ ඒ තියෙන අර මනා දැක්ම හොලවන්න බෑ. පැහැදිලිද මම කියන්නේ? මම ඒකයි කිව්වේ අර බුදුහාමුදුරන්ගේ නුවණ සම්බන්ධ මන් දුන්න උපමාව. ගල් කැට වැලි කැට සිමෙන්ති ඔක්කොම ගල් බුරුළු දාපු භාජනයකට වතුර ටිකක් දැම්මොත් ඒ වතුර සම්පූර්ණ ඔක්කොම ටික තෙමාගෙන යනවනේ. අන්න ඒ වගේ සමස්තය සම්බන්ධ නුවණක් පවතිනවා අර වතුර වගේ. ඒකයි මම අර වතුර වගේ කියලා මම කිව්වේ නුවණේ ස්වභාවය. නුවණට හැඩයක් නැහැ. දාන භාජනේ සම්පූර්ණයෙන්ම වහගන්න පුළුවන් ඒ වතුරෙන්. තේරෙනවද? සාමාන්‍යයෙන් වෙන්නේ භාජනේ හැඩයට වතුර එන එකනේ. මේ මම කියපු අර්ථෙදි එහෙම නෙමෙයි මම අදහස් කරේ. වතුරට පුළුවන් ඕනම හැඩයක් වහන්න. ඒ වගේ. තේරෙනවද මම කියන්නේ? ඉතින් හින්දා ඔන්න ඔය තැනට මේ විමසීම තීව්‍ර වෙන්න ඕනේ. නැත්තම් නම් ඇත්තටම මේ අපි අර ගලප ඉන්නව මිසක. කියන්නේ යමක් ආවට පස්සේ ගලප දඟලනවා මිසක ඒක සැනසීමක් වෙන්නේ නැහැ. පැහැදිලිද? එතනදි වෙන්නේ අර අපි වෙනම channel එකක් මෝඩ් එකක් දාගෙන දිගට ඒකේ ඉන්න එක. මම ඒක කිව්වේ එකෙන් හැදෙන්නේ සමාධියක් හොඳ. පැහැදිලිද? ඒකත් ආයි ගත්තාම distraction එකක්. මම කියන්නේ මේ සාමාන්‍ය ලෝකේ තියෙන distraction වලට වඩා අරක ඊටාම සෞම්‍යයි, සාමකාමී, වටිනවා. සමහරවිට ආනෙන්ජ මට්ටමට සංකාර ගන්නත් පුළුවන්. පිම්පවල් නුතුරට ගිහිල්ලා. හැබැයි ඒ ඔක්කොම ආයි සකස් වීම තමයි. ඒ කියන්නේ පැවැත්ම කියන තැනම තමයි ආයි නැවතින්නේ. පැහැදිලිද? මම ඒක කියන්නේ අර මට්ටමට බුදු කෙනෙක්ගේ ගුණයක් නැත්තම් බුදුහාමුදුරුවෝ කියන්නේ කවුද කියන ඒ ස්වභාවය තේරුම් ගන්න කෙනෙක් විමසන්න උත්සාහ කරොත් එතනදි කරන වන්දනාව උත්කෘෂ්ටයි. තේරෙනවද? අර එක තැනකදී මට මතක් වුණේ මේ මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ බුදුහාමුදුරුවෝ හම්බෙන්නේ නැතන. එතනදී බුදුහාමුදුරුවෝ පෙරගම වඩිනවනේ. ඒ තරුණයව බලෙන් මේ තරුණයව බහැදකින්. ඒතර ඈතදීම දැකලා මේ තමයි මගේ ශාස්ත්‍රඥ වහන්සේ කියලා ඒ තරුණයා දැකලා ඒ කරන වන්දනාව අවසානයේ බුදුහාමුදුරුවෝ ලස්සන කතාවක් කියනවා. ඔය වන්දනාව තරුණයා ඔබ වෙන කෙනෙක්ට කළා නම් මේ වගේ ඉන්න බැරි වෙනවා. හිස හත් කඩකට පල්ල යන්න පුළුවන්. එච්චර වන්දනාව ශ්‍රද්ධාව ඒ වගේ මේ වන්දනාවේ තියෙන බර වැඩි කියලා කියනවා. සාමාන්‍ය මනුස්සයෙක් නම් ওই වන්දනාව දරන්න බෑ කියනවා. හැබැයි තථාගතයන් වහන්සේලාට දරන්න බැරි වන්දනාවක් නෑ. මොකද බුදු කෙනෙක්ට වන්දනා කරන්න ඒ බුදු කෙනෙක්ට උපරිම වන්දනාවක් කරන්න මේ ලෝකේ ජගතෙක් නෑ. ඒතර මම කියන එක. ඒතර මම කියන්නගේ උත්සාහ කරේ. ඒතර තේරෙනවද දැන් සාමාන්‍යයෙන් අර්ථයක් ධර්මයක් නැත්නම් සත්‍ය අවබෝධ නොකරපු අර තරුණයාගේ වන්දනාවත් අච්චර තීව්‍රයි ගැඹුරුයි කියලා කියනවා නම් හැබැයි ඒකත් තාම සසරම තමයි බුදුහාමුදුරුවෝ බුද්ධ පූජාව කියලා මතක් කරද්දී මේ ප්‍රතිපත්තියේ තියෙන ගැඹුර නැත්නම් මේ ලෝකයේ තියෙන ඇත්ත දැකීම තමයි බුදු කෙනෙක්ට කරන්න තියෙන උත්කෘෂ්ඨම වන්දනාව කියලා කියනකොට නිකන් හිතන්නකෝ සාමාන්‍ය ලෞකික මට්ටමේ වන්දනාව අච්චර ගැඹුරුයි කියනවනම් අර ඉහළට කතා කරන වන්දනාව ගැන මම කියන්නේ සංසන්දනය ගන්න දෙන්න තියෙන ඔයගේ උපමාවක් තමයි හරි මම මතක් කරේ මේ කොහොමත් ඔය විමසීම කියන එක නැත්නම් සත්‍ය හොයනවා කියන එක අර අපේ ජීවිතේ නිකන් කොටසක් වගේ තිබිලා හරියන්නේ නැහැ. ජීවිතේට ධර්මයක් ගැන අදහසක් නැති මිනිස්සෙක් නම් ඒක ජීවිතේ යම්කිසි හොබිට් මේ නිකන් විනෝදාංශයක් නැත්තම් යම්කිසි කාලයක් වෙන් කරගෙන කරන එක ප්‍රශ්නයක් නෑ. මොකද යාට හුරු නෑනේ මේක. හැබැයි දැන් අපි ඇත්තම සත්‍යවාදීව මේක හොයනවා නම් ඇත්තම විමසන්න ඕන නම් ඇත්තම සත්‍ය ගවේෂණය කියන මෝඩ් එකේ නම් අපි ඉන්නේ. හැම තිස්සෙම මේ අර්ථයෙන් ඉන්න ඕනේ. උඩ උපමාව තමයි අර අලුතෙන් ළමෙක්ව බිහි කරපු අම්මා කෙනෙක් මොන වැඩේ කළත් දරුවා සම්බන්ධ තියෙන ආදරය කරුණාව නැති වෙන්නේ නෑනේ. ඒක හොඳට බලන්නකෝ. දැන් දරුවෙක්ව බිහි කරාම ඒ අම්මා ඒ දරුවා බිහි කරපු මොහොතේ ඉඳන් ආපු හැඟීමත් එක්ක තමන්ගේ වැඩ කටයුතු සියල්ල ප්ලෑන් කරනකොට උඩින් පේන්නේ නැහැ තමයි දරුවෙක් ඉන්නවද නැද්ද කියන එක. හැබැයි මේ ප්ලෑන් කරනකොට දරුවා කියන එක යෙදිලමයි කරන්නේ. තේනවද? ඒක කලින් ගියපු ගමන් නොයා ඉන්නව නෙමෙයි. යවෙන්න ඕන නැති මට්ටමට හැදිලා ඉවරයි මනස. දැන් ඕගොල්ලෝ කෝම්පිට්ටු ගහන්න නැතුව ඉන්නව නෙමෙයි නේද? ඒක යෙදෙන්නේ නැහැ නේද? එතන ලගින්නේ නැහැ නේද? අන්න ඒ වගේ. හොඳට තේරුම් ගන්න. ඒ කියන්නේ අපි ওই ධර්මයක් හොයනකොට ඊට වඩා එකක් ඇවිල්ලා ඒ ධර්මය හොයනවා කියන චින්තනය වහනවනම් ඒ කියන්නේ තාම ධර්මයේ කොටසක් වෙලා තියෙන ජීවිතේ. ධර්මයේ කොටසක් වීමේ භයානක විපාකේ තමයි උපමාවකට කිව්වොත් එහෙම ඕගොල්ලෝ දාගෙන ඉන්න කන්නඩි, කරාබු, බේස්ලට්, මාල නිදා ගන්නකොට ගලවනෝනේ. ඇයි? ඒක අපේ ඇඟ නෙමෙයි. ඇඟට පරිබාහිර යම් දෙයක් තියෙනවා නම් ඒකත් එක්ක අපිට ජීවත් වෙන්න බෑ අර වගේ නිදහසනක. නිින්දෙදි වගේ බෑ උක. ඒකයි ඇහැරලා ඉඳද්දී ලෝකෙ වැඩ කරන්න කොච්චර ඔය උපකරණ වුණත් තමන් නිදහසේ නිසල්මනේ ඉන්නකොට ඔක්කොම ගලවන්නේ. තේරෙනවද? ඒ වගේ වෙනවා ඈ.
එනේ අපි ඇත්තටම ධර්මයේ ජීවිතේ කොටසක් බවට පත් කරගත්තොත් අපි සමහර තැන්වලදී ඔය ගලවලා දිනන පැත්තේ. තේරෙනවද? ඒක අති භයානකයි. පැහැදිලිද? හැබැයි අපේ නිකන් හැම වගේ වුණොත් ධර්මයේ හුස්ම වගේ වුණොත් ගලවන්නේ නැහැ. ගලවන්න ඕනෙත් නැහැ. බලන්න කෙනෙක්ට මම යෝජනා කරොත් එහෙම මේ නිදා ගන්නකොට ඉතින් හුස්ම වැඩන එකත් ප්‍රශ්නයක් නේ. හුස්ම නවත්තන්න දීලා කැමති වෙන්නේ නැහැ නේද? ඇයි ඒක ජීවිතේම. ඒ වගේ මට්ටමට ධර්මය આવොත් එහෙම ධර්මයේ නොයදෙන තරක් නැතු යනවා. අන්න ඒතර උපමාව බලන්න. අර වතුරෙන් සියල්ල ආවරණය කළා වගේ වෙනවා ජීවිතේම. හරිද? අන්න එතනට විමසීමක් තියෙන්න ඕනේ. ඒක මම පිටින් මතක් කරන්නේ මෙච්චර මේ අවධාරණයෙන් අපි බොහෝ දුරට කරන්නේ පොඩි සෙල්ලම් වැඩක් මේකේ. එන්නේ අපි ටීවී එකේ බණක් අහනවා හිත හදා ගන්නවා අපි බණ ඇහුවා. හරිද? නැත්නම් රෙකෝඩින් එකක් අහනවා හිත හදා ගන්නවා හරි හරි. අද බණක් ඇහුවා. ඊට පස්සේ මොකක් හරි එකක් දාගෙන භාවනාවක් කරා. අනේ අපි අද භාවනා කරා පැය දෙකක් විතර. ඔය හිත හදාගෙන ඉන්නේ. ඒ තේරෙන්නේ අදහස හිත හදාගෙන ඉන්නේ. හිත හදන එක තමයි කොහොමත් ලෝකෙ හැටි. මාරය වුණත් බෝසත්ණන් වහන්සේ යෝජනා කරේ හිත හදාගන්න තමයි. ඇයි ගිහි ගෙයින් එනකොට කිව්වේ කුමරුනි තව ඉන්නකෝ දවස් 7ක් ඉවසලා. ඔය බුදු බව නෙමෙයි සක්විති රජකම හම්බ වෙනවා. ඔබ වහන්සේ හිතන් ඉන්න සියලුම ධාර්මික වැඩ, සේවයන්, චැරිටි ඔක්කොම කරගෙන ඉඳ හැයි. ඒතර කියනවා කුමාරයා ඕක මට දැන් අදාළ නැහැ. ඕක නෙමෙයි මං හොයන්නේ කියන එක. පැහැදිලිද? බුදුහාමුදුරු ඉතින් බුදු වුණාට පස්සේ සුමනා දේවියට වගේ මතක් කරන්නේ දන් දී උතුමයි පිංගල උතුමයි කියලා. එතකොට පින ගැන මතක් කරද්දි කියන්නේ අර එදා මාරය කරපු යෝජනාව පැත්තේ නෙමෙයි. බුදුහාමුදුරු පින කරන්න නැත්නම් දානය මානය ඔය සංග්‍රහශීලී භාවය නැත්නම් ඒ දාන චින්තනය අවදි කරගන්න කියලා එදා මතක් කරේ බුදු වුණාට පස්සේ සත්‍ය අවබෝධ කරගන්න ඕක ඊටාම ලෙහෙසි මගක්. හොඳට තේරුම් ගන්න සත්‍ය සොයනවා කියන චින්තනයේ තියාගෙන කෙනෙක් දන් දෙන කොටත් සත්‍ය ගැන අදහසක් නැතුව දන් දෙන කොටත් අර්ථ දෙකක් තියෙන්නේ. ඒකයි නිකන් අතින් හෝ හිතින් හෝ වචනෙන් හෝ මොන හරි දුන්නා කියන එක හරියන්නේ නැහැ. චින්තනය බලන්න ඕනේ. පැහැදිලිද මං කියන එක? එතන ලොකු වෙනසක් තියෙනවා හොඳේ. ඒකයි අර බුදුහාමුදුරු කියන්නේ බාහිරින් හොයන්නත් බෑ කියලා කෙනෙක්. තේරෙනවද? හොඳට හිතන්න අර වේලාම සූත්‍රයේ කතාව. වේලාම සූත්‍රයේ බුදුහාමුදුරු කියන්නේ රත්තරන් පාත්‍ර 84000කට, රිදී පාත්‍ර 84000කට, තඹ පාත්‍ර 84000කට රන් රිදී මුතුමැණික් පුරවල දන් දුන්නා. ඊට පස්සේ ඇත්තු යදෙව්ව කරත්ත, ගොන්නු යදෙව්ව කරත්ත, අස්යොර යදෙව්ව කරත්ත 84000 බැගින් දන් දුන්නා. ඇඳුම් පැළඳුම්, වස්ත්‍ර යාන වාහන, ආවරණ, දීපල සියල්ල 84000 ගානේ දන් දුන්නා. එච්චර දන් දුන්න මගෙන් කෑම්බීම ගැන අහලවත් වැඩක් නැහැ කියනවා. එච්චරට තිබ්බා කියනවා. ගංගා සමුද්‍ර හා සමානව ආහාර පාන දන් දුන්නා කියලා කෙනේ කාලේ. ඒත් කියනවා සිරිතුමාට ඔබ දෙන එක දන් හැන්දකින් ලැබෙන ආනිසංසයෙන් 12 කලාවෙන් පංගුවක්වත් එච්චර ආනිසංස උන්නේ නැහැ කියනවා ඒ කාලේ. ඇයි? එකක් තමයි සත්‍ය හොයන මිනිස්සු හිටියේ නැහැ. සත්‍ය හොයන මිනිස්සු නොහිටින්න ප්‍රධාන හේතුව සත්‍ය කියන එක ලෝකේ ජීවන්නේ නැහැ. තේරෙනවද? යණිපතර බුදුහාමුදුරු කියනවා සිරිතුමනි සතුරු වෙන්න සංඝයා විශේෂ දෙන එක බත් සරලෝක ආනිසංසය කෝටි ප්‍රකෝටි ගණක් ආනිසංසයි. හිතන්න බැරි තරම් කියලා කියන්නේ. අර කියන්නේ කප්පාණි සතසහස්සානි සංගේ දිනනසති කියලා. කල්ප කෝටි සත්සහස්‍රයක් ගියත් දක්ෂිණාංශීය ආනිසංසය බිඳින්න බෑ කියලා කියන්නේ. මොකද ඒ වෙන්නේ? අච්චර අවුරුදු ගාණක් දන් දීලා අච්චර හිතා ගන්න බැරි දානයක් දුන්න මිනිස්සයාගේ ආනිසංසය එච්චර නැහැ කියනවා. මේ බත් සරලුවක් දුන්නාම ආනිසංසය හිතා ගන්න බෑ කියනවා. මොකක්ද වෙනස්ලා තියෙන්නේ? චින්තනය. තේනවද? ඔකට මම රළුක්මාව කිව්වොත් එහෙම මම අර කල්නු මතක කරලා තියෙන චිම්පන්සියෙකුගේ මිනිස්සෙකුගේ තියෙන DNA වෙනස 100%ක් විතර තියෙන්නේ. ඒ කියන්නේ 99%ක්ම සමානයි. ඇඟපතෙන් ගත්තාම. හැබැයි චිම්පන්සියෝ ටික කූඩු කරලා අපි ඒගොල්ලන් අල්ලන් ඉන්නවා. මොකෙන්ද වෙනස? ඇඟපත නෙමෙයි. හිතන ස්වභාවය. ඒක උපමාවක්. හිතනවා කියන එකත් මේ ධර්මයත් එක්ක බලනකොට චිම්පන්සියගේ ස්වභාවය. තේරෙනවද? ඒකයි අපි මේකේ කූඩු වෙලා ඉන්නේ. ඒක ගැලවෙන්න බැරි. පැහැදිලිද? මම අන්න එකයි කිව්වේ අපි ඇත්තරම කරන්නේ පින්වන්දි ඔය චිත්තං යස්සන කම්පති කියලා අපි කරන්නේ අපි අරන් තින්නේ අර්ථය මොනවා හරි දෙයක් වුණාම අපි හිතලා සෙටල් වෙනවා කියලා. හිතුවත් නොහිතුවත් කොහොමද සෙටල් වෙනවා. මම ඒකයි කිව්වේ පැරලයිස් වෙච්ච මිනිස්සෙක් තමන් ළඟ ඉන්නවනම් මුලින් එපා වෙලා ඉන්නවා කියන එක සෙටල් වීම. වදයක් නිකලා අඬන එක සෙටල් වෙන එක. හිත හදාගන්න එක. අඬන්නේ මොකටද කියන්නකෝ? මොනවා හරි දුකක් ආවම අඬන්නේ ඇයි? හිත හදාගන්නනේ. අර තියෙන පීඩාව පිට කරන විදියක් ඔය. කලන්දාල වැටෙන්නේ ඇයි? සෙටල් වෙන්න. උදාහරණයක් මම කියන්න. අපි හිතමු ලොකු ඔපරේෂන් එකක් කරන්න තියෙනවා කියලා. ජීවිත අවදාන වැඩි ඔපරේෂන් එකක්. කරන්නේ මොකද්ද? සිහිය ඇතිව ඔපරේෂන් එක කරනවද? සීසුන් කළ කරනවද? සීසුන් කරන්නේ ඇයි? සෙටල් කරන්න. ඉතින් ඕකම තමයි ස්වභාවිකව අපිට එන්නේ. දුව දරා ගන්න බැරුනහම නිකම්ම කඩන් වැටෙනවා. සී නැති වෙලා. ඒකට කියන්නේ මේ චින්තනයක් අවදිනවා කියන එක නෙමෙයි. තේරෙනවද? ඒක චිම්පන්සියාගේ වැඩක්. පැහැදිලිද මම කියන එක? මම ඒකයි කියන්නේ මම මේකේ අවධාරණය මතක් කරන්න ඕනේ. කාලය, දීපය, දේශය වෙන්නේ මොකද්ද? අම්මා තාත්තට මොකද උනේ? ඒවා මේ ධර්මයක් හොයනවා කියන එකට අදාළ නැහැ. හරිද? මොකද ඒ සියල්ලම පරිබාහිර කාරණා ටික. පැහැදිලිද? මොකද ඒවත් එක්ක නැටුවා කියන එකෙන් ගොඩ ගිය මිනිස්සෙක් කොහෙවත් නැහැ.
අර යමරත්තුමා එක තැනදී මතක් කරනවා දේවදූත සූත්‍රය. දේවදූතයෝ ගැන අහලා නිරිසතාගෙන් අන්තිමට කියන්නේ මොකක්ද? හැමතිස්සෙම හැම ප්‍රශ්නකදීම අවසානයේදී කියන එකක්. ඒ තමයි ඔබ දැනගනින් මේ උඹ ගෙවන්නේ මේ අනුන් නිසා කරපු දේවල් වලට නෙමෙයි මේ විපාක තියෙන්නේ. උඹ වගකීමක් අරගෙන කරපුවට මේ විපාක තියෙන්නේ. ඒ හින්දා අම්මා තාත්තට, නංගි මල්ලිට, භාර්යාවට, ස්වාමියාට ඒවනේ මේ යන්නේ. නුඹ යමක් කරාද නුඹට තමයි මේ වන්දිය ගෙවන්න වෙලා තියෙන්නේ දැන්. නිකන් හිතන්නකෝ එතන කොහොමද මේ தත්ත්වය කියන එක? වැල් මං කියන එක. නමුත් හොඳට බලන්න අපි සාමාන්‍ය ජීවිතයක් ඇතුලේ අපිට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් චිත්ත සංතාපයක් හරි කායික පීඩාවක් හරි මානසික පීඩාවක් හරි ඔය ඔක්කොම තියෙන අනුන් නිසා. ඒ කියන්නේ අනුන්ගේ ගොසිප් එකක් ඇත්ත කරගන්න අපි පුදුම පෙරේතකමක ඉන්නේ. තේරෙනවද මං කියන එක? ඉතින් ඔන්න ඔය තියෙන මන්ද මානසිකත්වයෙන් මිනිස්සෙක් ගැලවෙන්නේ නැත්නම් එකක් තේරුම් ගන්න පිළිගන්න මේ ධර්මයේ කියන එක මේ සිඟිති හුරතල් ඊටාම සරල එකක් නෙමෙයි. මේක යන්න ඊටාම ගැඹුරු පෙනුම් ඇති ස්වභාවයක් තියෙන. ඒ කියන්නේ ඊටාම සියුම්. අර බුදුහාමුදුරුවෝ මතක් කරපු උපමාව මතක ඇති. ඒක කියන්නේ සක්කාය දිට්ඨිය බින්දින එකට උපමාවක්. අස්වලෝමයක් අරගෙන 100කට පල්ලා ඒ කොටසක් දෙකට පැලන විදින්න පුළුවන් නම් ඊට වඩා තීව්‍රයි කියන්නේ මේක. ඉතින් එක හිතනකො සියුම් භාවය වෙන්නලා තියෙන විදිහ. යමක් සියුම් වෙනවා වැඩි කියන්නේ එච්චරට ගැඹුරු වැඩි. හරිද? නිකන් හිතන්න දැන් අපි සාමාන්‍ය ලෝකේ ඩීල් කරන කටයුතු කියන්නේ මහා සංකීර්ණ එකද? අවුරුදු 50 60ක සරල කතාවක් කියන්නේ. තේරෙනවද? මෙහෙමයි. මම කියන්නේ ඕනම ජෝක් එකක් සීරියස් කරගත්තොත් අමාරුයි තමයි. හරිද? ඒ හින්දා ජීවිතේ සීරියස් වෙන්න ඕනේ ඇත්තටම ගැලවෙන පැත්තට. හරිද? සාමාන්‍ය ජීවිතේ සැහැල්ලුවෙන් යන්න ඕනේ කොහොමද? තේරෙනවද? ඒ හින්දා මම ඒකයි කිව්වේ තමන්ගේ හිත හදාගන්න වැඩපිළිවෙල ඒකට ලේබල් එකක් ගහන්න එපා මේ තමයි මම ධර්මයේ හොයන විදිහ කියලා. ඒක ධර්මයේ නෙමෙයි. මම ඒක කියන්න හේතුව අපේ හිත හදාගන්න යම් කිසි දේවල් හම්බෙන්න අපි ස්වභාවිකවම කම්මැලි වෙන්න ගන්නවා. ඒ අපිටත් ඕනේ කිසිම දුවක් නැතුව ජීවත් වෙන විදිහක් නේ. ඒතර දුකක් නැති වෙන විදිහේ හිතුවිල්ලක්, සංකල්පයක්, ක්‍රමයක් හම්බෙච්ච ගමන් හරි. ඒතරම ලගිනවා. ඒතර මං කියන එක. අර ඇත්කුණේ වහපු කපුටයි කතාව තමයි ආයේ. හරිද? ඇත්කුණක් පාවිගෙන යනකොට කපුට ඇවිල්ලා වැහුවා කැම තියනවා කියලා අන්තිමට මහා මුහුද මැදටම ඇත්කුණ ගහන් ගිහිල්ලා පියාඹන්න දැන් විදිහකුත් නැහැ. උඩට ගිහිල්ලා මහන්සි කැරකිලා වැටෙනවා මේ මහා මුහුදටම. ඒක ඕක තමයි වෙන්නේ. මොකද ඔය ඇත්කුණ ගහගෙන ගිහිල්ලා මහා මුහුදේ ගිලනවා වගේ අපේ ජීවිතය කියන ඇත්කුණත් මහා මුහුද කියන මායාවේ විශ්ේ නිකම්ම ගිලනවා මරණය කියන එකේ. හරිද? අපිට ආයි ගැලවෙන්න වෙන්නේ නැහැ. තේරෙනවද? ඉතින් හොඳට එකක් තේරුම් ගන්න මේ ලෝකේ වෙන සිද්ධි සියල්ලම ඒ මොහොතට සිදුවෙන සිද්ධි දාමයක් විතරයි. ඒක එච්චර ලොකුට සීරියස් කියලා ගන්න එපා. මොකද ඔය ඔක්කොටම අපේ මනස ඇඩැප්ට් වෙන්න ගන්නවා. අර මම දැක්ක මේ ළඟදී හොඳ කතාවක් කියලා දෙනවා. දැන් අපි පෝලිං වල ඉන්නවා නම් පෝලිමක් පටන් ගන්නකොට ඒක ප්‍රශ්නයක් තමයි. හැබැයි දැන් පෝලිං නැහැ කියලා ආරංචියක් આવුත් හිටින්ද? පොඩි අවුලක් තියෙනවා නිකන් පෝලිං නැහැ. ඒ වගේ. ගෑස් එකක් දවස් 3ක් විතර ඉඳලා ගන්නකොට තියෙන ඒ ත්‍රිල් එක දැන් හුරු වෙලානේ. ඒක නැති වුණාම මං කියන තැනද? يعني ඒක හොඳට තේරුම් ගන්න ඔන්න ඔය හාස්‍ය ජනක භාවය ඔය අපි සීරියස් කියලා හිතන් ඉන්න හැමතැනම තියෙනවා. හොඳට මම මේ මතක් කරේ මේ සාමාන්‍ය ලෝකේ විහිළුවක් කියලා hina වෙවි ඉන්නවා කියන එක නෙමෙයි. ඒකට කියන්නේ පිස්සු කියලා හොඳේ. මේ සාමාන්‍ය ලෝකේ වෙන වැඩ කටයුත්ත ඒ විදිහටම දකින්න ඕනේ. හැබැයි Tamanට මීට වඩා දෙයක් කරන්න දෙන බව ඊට වඩා සිහියෙන් දකින්න ඕනේ. මං කියන්නේ බෑද? ඒකයි පින්වන්දි බුදුහාමුදුරුවෝ කවදාවත් ලෝකේ හදන්න මිනිස්සුන්ව හදන්න උත්සාහ කරන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ හැමසෙම කියන්නේ Taman හැදෙන්න කියන එක. ධර්මයේ දකින්න කියන එක. මොකද Taman හැදුනොත් සියල්ල හැදෙනවා. බෑද? මම උදාහරණයක් කියනවා මේක අර්ථයක් උලුප්පන්නත් මෙහෙම. මේක දැක්කේ ලස්සන පෝස්ට් එකක්. ඒකේ තියෙනවා දැන් කෙනෙක් අතු ගගා ඉන්නවා. අනිත් කෙනා පාරේ යනවා. හරිද? ඒ තනකෝ පේමන්ට් එක කෙනෙක් අතු ගන්නවා. අනිත් කෙනා මහා පාරේ අනිත් පැත්තට යනවා කියලා. ඒ මැද තියෙනවා ගහක්. ඒ ගහ හුළඟ නිසා කොළ වැටෙනවා බිමට. හොන්න කියන අර්ථය හරිද? පේමන්ට් එකේ අතු ගගා ඉන්න මිනිස්සයා නුරුස්නා ස්වභාවයෙන් ඉන්නේ නිකන් තරහ ගිල්ල ඉන්නේ. පොත් මේක නතර වෙන්නේ නැද්ද වගේ. ඇයි අතු ගන්න යනවනේ මිනිස්සයාට? පාරේ යන මිනිස්සයා හිනාවක් දාගෙන යනවා. ඇයි? එයාට අර ලස්සනයි ඒ නිකන් ඒ හැංගීම. කොළ වැටෙනවා හුලං යනවා. තේරෙනවද ඒ හැංගීම? ඒක මාර නිකන් අර එයාට ලොකු සතුටක්. අරයට දුකක්. ඒක තිබ්බේ එකම සිද්ධිය දෙන්නෙක් බලන විදි දෙක කියලා. නමුත් ඕක මම ඊට වඩා ටිකක් ගැඹුරට හිතන්න ඕනේ කියන මගේ අදහස. මොකද අපි අමතක කරනවා අපි ඕක බලනකොට එකම සිද්ධිය දෙන්නෙක් බලන විදි දෙකක් කියලා තුන්වෙනියාවන මම තමයි තුන්වෙනි දිනවල බලන්නේ දැන්. ඒක පේනවද? ඔය කතාව බලන්නේ තුන්වෙනියාවන මම අර දෙන්නගෙම කෝණය මම දකින්නවා කියන තවත් කෝණයකට බලන්නේ ඔය. ඒක තමයි හිත හදා ගන්නවා කියන්නේ. පැහැදිලිද? ඉතින් අපි ජීවිතේ හුනේ වේද කරන්නේ? මොකක් හරි සිද්ධියක් වුණාම අරයට නම් මෙහෙමයි හිතෙන්නේ, මෙයාට නම් මෙහෙමයි හිතෙන්නේ, මට නම් හිමෙ හිතෙන්නේ නැහැ කියලා ඉන්නවා.
තේරෙනවද? ඒකට තමයි සෙටල් වුණා කියලා කියන්නේ. තේරෙනවද? අමතක කරන්න එපා හොඳේ සම්මා දිට්ඨිය නැත්නම් මිච්ඡා දිට්ඨිය තියෙන්නේ. මිච්ඡා දිට්ඨිය නම් තියෙන්නේ මිච්ඡා සංකප්පේ වැඩ කරන්නේ. මිච්ඡා සංකප්ප නම් මිච්ඡා වාචා කම්මන්ත වායාම ආජීව සති සමාධි. තේරෙනවද? ඉතින් මිච්ඡා දෘෂ්ටියෙන් නම් වැඩ වෙන්නේ මිච්ඡා සමාධිය තමයි පිළිගන්නේ. තේරෙනවද? ඉතින් ඒකට වෙච්ච දෙයක් නැහැ කියලා පේනව නේද? ආ ට්‍රෙඩ්මිල් එකේ දුවලා කිලෝමීටර් 500ක් දිව්වා කියලා හිත හදාගත්තා වගේ එහෙම එකක් තියෙන හරිද? ඒ මං කිව්වේ ඉතින් හොඳට තේරුම් ගන්න මේ ලෝකේ තියෙන සිද්ධියක් සෑහෙන ඇත්ත කරගත්තාම අසීමාන්තිකව සතුරු වෙනවා එක තැනකදී අසීමාන්තිකව දුක් වෙනවා තව තැනකදී. ඔය දෙකටම කියන්නේ පිස්සු කියලා. හරිද? මේ ලෝකේ වෙන සියලුම සිද්ධි ප්‍රඥාවන්තයෙක්ට ප්‍රඥාව අවදි කරගන්න නිමිත්තක් මෝඩේට මේ සිස්ටම් වෙනස් කරන්න නැත්නම් මේ ලෝකෙ හදන්න නැත්නම් මිනිස්සුන්ව පාලනය කරන්න ඒ වගේ තැන් වලට හොඳ දෝතන්න. තනොද ඒ කියන්නේ ප්‍රඥාවන්තයෙක් නම් ඒගොඩ වෙන්න තන මෝඩේට නම් නතර වෙන්න තන. තනොද මම කියන එක. ඒ හින්දා ඒකයි මම කිව්වේ මේ ලෝකෙ වෙන සිද්ධි කොහොමද තමන් බලන්නේ නැත්නම් ඒකට බලනවා කියලා කියද්දි මේ හැම බලනවා කියලා නෙවෙයි මම කියන්නේ. කොහොමද තමන් දකින්නේ කියන අර්ථය කොච්චර වෙනස්ද ඒ මට්ටමට තමන්ගේ ප්‍රතික්‍රියාව වෙනස්. පැහැදිලිද මම කියන්නේ? මම ඒක අර වරකට කිව්වේ ඕගොල්ලෝ කොච්චර දැඟලුවත් මේ ලෝකෙ මේ මහා දේවල් ඕනේ කියලා සිව්පසෙන් තොරව දෙයක් ඕනේ නැහැ. හරිද? ලැබෙන ටික වළඳන්න පුළුවන් නම් ලැබෙන ඇඳුම පළඳින්න පුළුවන් නම් හිතර සෙමනක් තියෙන තැනක ඉන්න පුළුවන් නම් බෙහෙත් හේත් ටිකක් හොයාගන්න ඒකට නම් මූලික අවස්ථාව දීලා තියෙන්නේ. ඊට අමතර සියලු දේවල් හිතාගත්ත මුලාවක්. තේරෙනවද? උදාහරණේ කෝටි ගණක් වියදම් කරලා ගැහණු කෙනෙකුයි පිරිමි කෙනෙකුයි බැඳලා ගියමුකෝ. ඒ පැය දෙක තුනේදී ඒගොල්ලෝ මනමාලයා සහ මනමාලිය කියලා හිතන් හිටියට ඒ ඇඳුමෙන් පාරට බැස්සාම ඒගොල්ලන්ගේ එතන පිළිගැනීමක් එන්නේ නැහැ. තේරෙනවද? අපි හිතමු මොකක් හරි ආයතනයක ලොක්ෙක්. ඔය ආයතනයේ ලොකුකම තියෙන්නේ කවුරු ඉන්න කාන්ද? ඒ ආයතනයේ මුරකාරයෙක් ඉන්න කාන්. ඔය දෙන්නම පොලේ හමුනොත් එහෙම මොනවද තිරි නැහැ. පැහැදිලිද මං කියන්නේ? ඉතින් හින්දා පින්වන්ද මේ ලෝකේ තියෙන සාමාන්‍ය සිල්ලර වැඩත් එක්ක එච්චර ඔට්ටු වෙන්න යන්න එපා තේරුමක් නැහැ. ඒ කියන්නේ ඉහනිකට පැහෙන්නේ තේරුම නැති වැඩ වලට. පැහැදිලිද? මහ ලොකු අර්ථවත් දෙයක් කරලා නෙමෙයි. ඒකයි අර මතක් කරන්නේ අවුරුදු 100ක් ගියපු තැන මේ මොන එකක්වත් මොකෙටම මතක නැහැ. හරිද? Tamanට Taman කරගත්තා නම් යම් දෙයක් ඒක ඉතුරු වෙයි. නැත්තම් නම් මෙලෝ දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. අර එක්තරා හොඳ ලස්සන කතාවක් තියෙනවා. ස්වාමීන් වහන්සේ නමක් කුඹුරේ හරහා වඩිනකොට මිනිස්සෙක් කලබලේ ඇවිල්ලා දුවගෙන යනවා ලියද්ද උඩින්. හාමුදුරුවෝ ඉන්න කියලාද බලන්නේ නැහැ. හාමුදුරුවෝ හැප්පෙච්ච ගමන් වැටෙනවා කුඹුරට. මඩනේ සම්පූර්ණයෙන් දැන්. ඈත ඉඳන් බලන් ඉන්නවා මිනිස්සෙක් ඕක. දුවගෙන එනවා අපේ හාමුදුරුවනේ කියලා එනවා. ඇවිල්ලා උස්සලා තිනවා බලන්නකෝ වෙච්ච දේ කියලා කියනකොට හාමුදුරුවෝ සරල කතාවයි කිව්වේ. එයා යාට කරගත්තා, ඔයා යාට කරගත්තා. තේරෙනවද? කවුරුවත් කාටවත් කරන්නේ නැහැ. තම තමන්ට කරගන්නේ. පැහැදිලිද මං කියන එක? ඒක අර බුදුහාමුදුරුවෝ කියන්නේ වපුරපු විදිහට තමන්ට අසන්න ලැබෙනවා. වෙන වතු දිහා බලන් හිටිය කියලා වැඩක් වෙන්නේ නැහැ. පැහැදිලිද? එහෙනම් මෙතන ඒකයි මෙතන තමන් මොන මට්ටමේ සමාජ තත්ත්වයක හිටියත් මොන මිනිස්සු ආශ්‍රය කරත් ඔය හැමෝගෙම අවසාන කතාව එකම දරු හුරතල් වීම තමයි. තේරෙනවද? අර දරුවන්ට තියෙන හිතාගත්ත මනස්ගත වගේ සියලු මිනිසුන්ට තියෙන මනස්ගත ලෝකයක්. තේරෙනවද? ඒකයි මිනිස්සු එක එක ලෝකවල අර කුඩු ගංජා විවහම ඇබ්බැහි වෙලා ඉන්නේ ඔය. මද්ද්‍රව්‍ය පාවිච්චි කරාම එහෙම තියනවනේ විදිහ. ඒ වගේ ඉන්නවා. ඒ ලෝකවල නිමග්නගත වෙලා ඉන්නවා. පැහැදිලිද මං කියන්නේ? ඉතින් ඒ වගේ ඇබ්බැහියකට යනවා කියන්නේ මනුෂ්‍ය ජීවිතයක් ලැබිච්ච වෙලාවේ අතිශය පාඩුයි. අතිශයම සංවේදනකයි. පැහැදිලිද? සමහරට ඊට වඩා බල්ලු පූස ඇලට් එකේ ඉන්නවා කියලා තේරෙන්නේ. තේරෙනවද? ඉතින් ඒ හින්දා අර මනුස්සෙක් වෙච්ච ජීවිතේ ඊටාම ලොකුම සංවේගය තමයි තිරිසනෙක් විදිහට මැරලා යන එක. මම කියන්නේ සාමාන්‍ය කාලයක නම් එහෙම උනත් කමක් නැහැ. කරන්න දෙයක් නැහැ කියලා හිතාගත්ත එකනේ. මේ කාලෙනකොට බුදුවරු පහළ වෙච්ච ලෝකයක් මේක. ඒ වගේම ශාසනයක් තියෙන කාලයක්, සංඝයා වැඩි ඉන කාලයක්. හරිද? ඒතොර එවැනි කාලයකත් අර වගේ තිරිසන් විදිහට මැරෙන්න නම් බලන් ඉන්නේ. මේ සතපහක තේරුම් නැහැ මනුස්සෙක් වෙච්ච එක. පැහැදිලිද? ඒ හින්දා මං හිතන්නේ මීට වඩා මම අර මුලින් ඉඳන් කියන් ආපු විමසීම කියන කාරණාව ජීවිතේ කොටසක් බවට පත් කරගන්න නෙමෙයි උත්සාහ කරන්නේ ජීවිතේ බවට පත් වෙන්න. අන්න එතකොට යාට අර නොපෙකිලෙන ඥානෙ උපදවන්න පුළුවන් වෙනවා. පැහැදිලිද? ඕනම තැනක. ඉතින් ඔන්න ඔය ගුණවල උත්කෘෂ්ඨම ගුණය දරපු උත්තමයන් වහන්සේ තමයි බුදුහාමුදුරුවෝ. ඉතින් ඒ හින්දා තමයි ශාස්ත්‍රූන් වහන්සේ විදිහට දෙසරයක් හිතන්න නැති වෙන්න වන්දනා කරන්න බය නැතිලා තියෙන කාටවත්. පූජා කරන්න දෙයක් තියෙනවා නම් උත්කෘෂ්ඨ විදිහටම පූජාව ලබන්න සුදුසු බුදුහාමුදුරුවෝ. සංඝයා. ඒකයි එතන ඒ අර්ථය පෙන්නන්නේ. ඉතින් ඒ හින්දා තමයි අර අපදාන පාළිය ගත්තත් ඒ කාලේ වෙච්ච සිදුවීම් ගත්තත් ලංකාවේ වෙච්ච සමහර කතා තියෙනවා. ඒ වැදී සමහරලාට මේ දියබෙරළිය මල් තුනක් අරන් ගිහිලා බුදුහාමුදුරුවෝගේ ධාතුන් වහන්සේලා නිදන් කරපු ඒ ධාතු චෛත්‍ය වන්දනා කරන්න ගියපු කාන්තාවේ කතාව. මගදී මැරෙනවා දිව්‍යතලේ. ඒ හිත පැහැදුනේ ලෝකේ හිත පහදව ගන්න තියෙන උත්කෘෂ්ඨම කෙනාට. පැහැදිලිද? අර බුදුහාමුදුරුවෝ මතක් කරන්නේ සද්ධා මාත්‍රයක්, ප්‍රේම මාත්‍රයක් ඇති වුණොත් ශාසනය, ධර්මය, බුද්ධ රත්නය, සංඝයා කෙරෙහි ඒ කෙනාට සුගතිය තමයි නියත වෙන්නේ කියන එක. ඉතින් මෙහෙමයි පෙවන්නේ. මාත්‍රයක් හරි හරියට හිත පහදින්න නම් නුවණ හරියට වෙන්න ඕනේ. නැත්තම් හැමදෙස්සෙම පැකිලෙනවා තමන්ගේ නුවණ. ඒ හිතනවනේ හැමදෙස්සෙම.
ඒකයි ප්‍රශ්නේ. ඒ හින්දා මේ මම ওই කාරණා ටික මතක් කරේ යම්කිසි මේ ජීවිතේ වෙන්නේ මොකද්ද කියන අදහස පොඩ්ඩක් තේරුම් කරගන්න. ඉතින් ඔය මම ওই ටික කියද්දි හැමදාම ඉන අර මොරාල් එකයි මොටිවේෂන් එකයි නිකම්ම අර ලප්තනල ඔප්පෙනවා. හරිද? අර හුලම් පුම්මඩකම් බැලුම තියෙනවා අතර ගමන් ඉවරයිනේ. ඒ වගේ වෙන්නේ. ඉතින් මේ මගේ වට්ටමට ගන්න එපා තේරුමක් වෙන්නේ නැහැ. මට කියන්න තියෙන උදාහරණයක් නිකන් ඔය අහන්නම් වාලේ බණ අහලා හරි ඉන්නම් වාලේ සිල් රැකලා හරි ඔය මොන හරි කරන් යනකොට මේක තේරෙයි වාසනාව තියනවා නම් හම්බෙයි පාරමිතා තියනවා නම් පිරෙයි කියලා හිතාගෙන ඉන්නවනම් ඒවා මේ ලෝකෙවත් වෙනව නෙමෙයි. හරිද? වාසනාවක් කියලා එකක් ලෝකෙ වැඩ කරන්නේ නැහැ. තමන් මහන්සි වුණොත් ඒ දේ ලැබෙනව නැත්නම් හම්බෙන්නේ නැහැ. බුදුහාමුදුරන්ට තිබ්බනේ නිකන් ඔහේ ඉන්න වාසනාව කියලා. මොකද පොඩි කාලෙම කියලා තිනවනේ මේ ලෝකෙ හිටපු හොඳම ජෝතිෂ දෛවඥයෝ ඇවිල්ලා එක්කෝ සක්විති රජුණා නැත්නම් බුදු වෙනවා කියලා. ඉතින් නිකන් ඔහේ හිටියන හරියි. එහෙම ඉන්නේ නැහැ. සියලු වැටි කරනවා. තේරෙනවද? ඒ හින්දා ලැබෙන නොලැබෙන දේ තීරණය තමන් කරන උත්සාහය මත. හරිද? උත්සාහ කරන්නේ නැතුව කම්මැලිකම ඉඳලා නැති වුණාට පස්සේ ලෝකෙට කඹුරල වැඩක් නැහැ ආයි. අරයා දුන්නේ නැහැ, මෙයා දුන්නේ, අරයා දුන්නේ නැහැ, මෙයා දුන්නේ නෙමෙයි තමන් කලේ නැහැ. ඔච්චරයි වෙනස. එනේ අන්තිමට ප්‍රශ්නේ වෙන්නේ තමුන් කලාද නැද්ද කියන එක. අනිත් කෙනා දුන්නද නැද්ද නෙමෙයි. හරිද? හොඳ කතාවක් තියෙනවා ලෝකේ හොඳ මිනිස්සු නැත්නම්. හරිද? තමන් හොඳ වෙන එක තමයි කරන්න තියෙන්නේ මුලින්ම. තේරෙනවද? ඒ දිහා බලන් ඉඳලා අනිත් මිනිස්සු හොඳ වෙයි. හොඳ මිනිස්සු නැහැ කියලා මමන් නරක වෙලා හරියන්නේ නැහැ නේ. හරිද? බුදුහාමරගේ බුද්ධ දේශනාවේ හොඳම සූත්‍ර ටිකක් තමයි හොඳම මේ අනකිරීම් ටිකක් තමයි ඔය සබ්බ වාපස්සා කරන ගාතාවල තියෙන්නේ. ඒකේ හොඳ තැනක් තියෙනවා කන්ති පරමන් තපෝතිතික්කා කියලා. කන්ති පරමන් තපෝතිතික්කා කියලා කියන්නේ ඉවසීම තමයි උතුම්ම තපස. කියන්නේ හොඳට ඉවසන්න පුළුවන් වෙන්න ඕනේ. එයි ධර්මයක් හොයනවා කියනකොට ලේසි වෙන්නේ නැහැ. ප්‍රශ්න වැඩි. කවුරුත් සපෝට් කරන්නේ නැහැ. කවුරුත් උඩ උත්තේජනය දෙන්නේ නැහැ. ලෝකේ හදන්න හරි තව මිනිස්සෙගේ ප්‍රශ්නයක් හොයන්න හරි ওই ටිකටම තමයි මනස සහ කන ඔක්කොම යොමු වෙන්නේ අපිට. අපේ ඇඟපත හැදිලා තියෙන්නේ එළියට. අපේ ඇහැ හැදිලා නැහැ ඇතුළට, කන හැදිලා නැහැ ඇතුළට, දිව හැදිලා නැහැ ඇතුළට. එළියට තියෙන්නේ හොදාලා. අර ප්‍රොජෙක්ටර් එක ගැහුවාගේ ඉස්සරහ බලන් ඉන්නේ. තේරෙනවද? තේරුමක් නැහැ. ඒ හින්දා ඒ වගේ වපසරියක ඉන්න ඉවසීම කියන එක බිඳුවටම බහිනවා. හරිද? හැබැයි සාසනීය අර්ථයක් හොයන්න යනකොට තමයි තේරෙන්නේ ඉවසන ප්‍රමාණය කියන්නේ ළඟටවත් මදි බුදුහාමුදුරු කියන මට්ටමට. තේරෙනවද? ඔය ඉවසීම කියන ගුණය කෙනෙක් පුරුදු කළොත් ඒකම තපසේ උත්කෘෂ්ඨතාවයට යද හැකියි. හරිද? මොකද අමතක කරන්න එපා එක ගුණයක් පිරෙනකොට අනිත් ගුණ සියල්ල පිරෙනවා. හරිද? එක මලක් හරියට වට්ටියට ගහනකොට ඊටු සියලු මල් ටික ඒ වටා හැදෙනවා. තේරෙනවද? ඒ හින්දා මතක කරේ ඒකයි තාම තීරෝ ඉවසන්න ඕනේ. ඒ ඉවසීම නිකමට ඉවසලා මේ ලෝකේ බාරගෙන ඉන්න එක නෙමෙයි. ඉවසන එක එක පැත්ත තමයි ඇක්සෙප්ටන්ස් එක. මේ ලෝකෙ මෙහිම තමයි කරන්න දෙයක් නැහැ කියලා ඉන්න එක. ඒකත් ඉවසීමක් නේ එක මට්ටමකට. ඒ ඉවසීම නෙමෙයි කියන්නේ. මෙතන ඉවසීම තියෙන්නේ මොකටද? විමසන්න. හරිද? සැනසෙන්න නෙමෙයි ඈ. ඉවසන්න ඕනේ සැනසෙන්න නෙමෙයි. ඉවසන්න ඕනේ විමසන්න. ඒක තමයි තපස හරියට කරන්න පුළුවන්. පැද නැත්තම් කරන්න වෙන්නේ නැහැ. හරි. ඉතින් ඒ හින්දා බුදුහාමුදුරන්ගේ ගුණයට, ධර්මයේ තියෙන ගුණයට, සංඝයාගේ තියෙන ගුණයට අපි කොච්චර කියන්නේ පෞද්ගලිකව මට කියන්න බෑ කියන්නේ මෙච්චර ප්‍රමාණයක් මේකේ ගුණ තියෙනවා කියලා. හරිද? ඒක යම් මට්ටමකට දැනෙන්න තමයි මම ওই කාරණා ටික කිව්වේ. සාමාන්‍ය ලෝකෙ මිනිස්සු හැප්පිලා, තැලිලා, පොඩි වෙලා, කම්පණය වෙලා, අඬලා, වියවුල් වෙලා, තැවිලා, ශෝක වෙලා යන කාලෙක කෙලින් හිටගෙන ඉන්න පුළුවන් කිසිම තැනක පැකලෙන්නේ නැති නුණක් තියාගෙන ඒක කරන්න පුළුවන් වෙලා තින්නේ ඔය ත්‍රිවිධ රත්නය නිසා. බුදු කෙනෙක් පහළ වෙච්ච නිසා, ධර්මයේ කිසිම අඩුවක් නොකර කියපු නිසා, ඒ ධර්මයේ දරාගෙන ස්වාමීන් වහන්සේලා වැඩ හිටපු නිසා. බෑද? ඒ ගුණ හින්දායි අපි වුණත් අද මෙච්චර මෙහෙම කතා කරන්න පුළුවන් වෙලා තියෙන්නේ. නැත්තම් බෑ. හරිද? නැත්තම් මේකටම තමයි අනිත් පැත්තට පාවිච්චි වෙන්නේ. ධර්මයක් තිබෙන්නේ නැත්තම්. හරිද? ඒ හින්දා මේ අපිට පොඩ්ඩක් හරි මේ පැත්තෙන් සාමාන්‍ය ලෝකේ යූ ටර්න් එකක් ගහන්න පුළුවන් උනේ බුදුහාමුදුරුවෝ හිටපු නිසා. හරිද? බුදුහාමුදුරුවෝ කියපු දේ අපි කන් යොමු කරලා ටිකක් අහපු නිසා. ඒ කන් යොමු කරලා අහපු සංඝයාට පැහැදිච්ච නිසා. ඕක වුණ නැත්තම් පින්වත්නි මෙලෝ මිනිස්සෙක් බණක් නෙමෙයි පන්සලක් පැත්ත බලාදවත් යන්නේ නැහැ. මොකද ඊට වඩා මිනිස්සු නෝන තරම් වැඩ තියෙනවා. පැහැදිලි. මිනිස්සු කවදාවත් අතාරලා දන් දෙන්නේ නැහැ. බණක් එහෙම නැත්තම්. මිනිස්සු මේ වගේ මහා චෛත්‍යරාජන් වහන්සේලා නිර්මාණය කරන්නේ නැහැ. ස්වාමීන් වහන්සේලාට ඉන්න තැන් පහසුකම් හදන්නේ නැහැ. මොනවත් කරන්නේ නැහැ. ඇයි? තමන් මහන්සියෙන් හම්බ කරගත්ත දේවල් තව කෙනෙක්ට නිකන් දෙනවා කියන එක මිනිස්සුන්ට හුරු දෙයක් නෙමෙයි. සාමාන්‍ය ලෝකෙ මිනිස්සුත් එක්ක රැළ ගැහි ඉන්න එක තරම් මිනිස්සුන්ට ආශාදයක් තියෙන එකක් වෙන්නේ නැහැ. ඒකෙන් අයින් වෙලා මොකද්ද මේක ඇත්ත කියලා විමසනවා කියන එක කලාතුරකින් වෙන්නේ ලෝකේ. සාමාන්‍ය මිනිස්සු ලෝකේ ප්‍රශ්න වලට උත්තර දෙන විදිහම තමයි මිනිස්සු පුරුදු කරලා දැනුමෙන් අධ්‍යාපනයෙන් ගන්නෙ. නිකන් හිතන්න අපිට පෙන්නපු සිලබස් එකම නෙමෙයිද දැන් අපේ පල්ලෙහා බාල පරම්පරාවේ කට්ටිය ඉගෙන ගත්තේ. ඉතින් ඒ කියන්නේ මොකද්ද? එකම උත්තර ටික කටපාඩම් කරලා ගිරව් ටිකක් හැදෙන්නේ. තේරෙනවද? ඒකයි මම කියන්නේ මේ ලෝකේ ලොකු වෙනසක් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ හිතන් ඉන්නවා මේ ලෝකේ යම් දවසක වෙනස් වුණා කියලා වෙනස් වෙලා නැහැ කොහොමද? එකම සිද්ධිය පාට මාරු වෙනවා. එකම සූචිය ලේබල් මාරු කර කර දෙන්නේ. තේරෙනවද? තේරුමක් නැති එක. ඒ හින්දා ඔන්න ඔය කාරණාව හරි පොඩ්ඩක් කොහොම තේරුම් ගන්න බුදුහාමුදුරුවෝ හිටපු හින්දායි
පුළුවන් වුණේ කියන එක තේරුම් ගන්න. තේරෙනවද? ධර්මයක් තිබ්බ හින්දායි පුළුවන් වුණේ ඒක තේරුම් ගන්න. ස්වාමීන් වහන්සේලා ඒක දරාගෙන ඒක අඩුවක් නැතුව කියන්න උත්සාහ කරපු හින්දා ඒක තේරුම් ගත්තේ. නැත්තම් ඒක තේරුම් ගන්න වෙන්නේ නැහැ. ඒ හින්දා ඔන්න ඔය කෘතගුණය නැත්තම් ඔය තියෙන කෘතඥ පූර්වක භාවය. නැත්තම් ඔය තියෙන අර අපි කියන්නේ ශ්‍රද්ධාව කියලා. භක්ති රහාගේ ශ්‍රද්ධාව බයට නෙමෙයි. ඇත්ත දැක්කට පස්සේ හිත පහදින්න කෙනෙක් තියා. අන්න ඒ ගුණය ඇති කරගන්න ඕනේ. තෙරුවන්ට වන්දනාවක් කරනකොට. එතකොට තමයි ඒකේ තියෙන ඒකේ බරගතිය තේරෙන්නේ Tamanට. කියන්නේ මෙච්චර වටින දෙයක්ද අතාරින්න හදන්නේ අපි මේ සාමාන්‍ය ලෝකේ තියෙන සිල්ල වැඩත් එක්ක කියලා. අන්න ඒක දැනන්න හොඳද? එහෙනම් ඒ ගුණය හිතේ දරාගෙන අපි වන්දනා කරලා අපි සාකච්ඡාවට මුල ආරම්භයක් ගමු. සියලු දෙනාම සාදුකාරය පවත්වන්න. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ඉතිපිසෝ භගවාරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්ම සාරති සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති ස්වාඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝ හීති සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්කෙත්තං ලෝකස්සාති නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං නත්ති මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ භන්තේ භූරි පඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ ධම්ම සන්දිට්ඨික අකාලික කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ සංඝ සුපටිපන්න අනුත්තර සාධු සාධු සාධු. පියාදී මම අර මුලින් කාරණාවේදී මතක් කරා වගේ මේ යම්කිසි කාරණාවක් කියනකොට ඕගොල්ලෝ ඒක තමන්ගේ ජීවිතේට ආදේශ කරගන්න නම් උත්සාහ කරන්නේ ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම කරන එකම මෝඩකම තමයි ඒ කියන දෙයින් හදාගන්නවා තියරියක්. හරිද? කියන දෙයින් හදාගන්නවා සමීකරණයක්. මොකද දැන් අපිට ඕන දේ තමයි අපේ ජීවිතේට කොහොමද මේ කියපු දෙක ආදේශ කරගන්නේ කියලා බලන එක. ඒ හින්දා අපිට මොකක්ද ඕන වෙන්නේ? අවසානයේ පොඩි ෂෝට් නෝට් එකක් ඕනේ හැම එකකම. මේක කියන්න උත්සාහ කළේ මේ වගේ දෙයක් වුණොත් මෙහෙම කරන්න. අර එහෙම වුණොත් මෙහෙම කරන්න. ඒක හරියට නිකන් අර ගින්නක් ඇති වුණොත් එහෙම කොහොමද කටයුතු කරන්න ඕනේ කියලා දීලා තියෙන්නේ. හැම මොනසරම පුරුදු කරනවනේ. ඒ වගේ වැඩක් නේක. ඒක එහෙම කිල්ලක් නෙමෙයි මේ කියන්නේ. ධර්මයේ කියන එක. හරිද? මම මේකේ උත්සාහ කරේ කියන්නේ යමක් ශ්‍රවණය කරනවා කියද්දි මනාවට දැන් ඒ කියපු දේ කොහොමද ආදේශ කරගන්නේ කියන එක නෙමෙයි බලන්න ඕනේ. ඒ කිව්වේ මොකද්ද කියන එක. තේනවද? මොකද්ද කියන එකටත් වඩා මොන අර්ථයෙන් දෙයක ඉස්මතු කළේ කියන එක. තේනවද? අර කිත්තාවතානුකෝ කියලා අර්ථයක් තියෙන පාළි තාම ලස්සන අර්ථයක් ඕක. කොට්ටිත සූත්‍රවල තියෙනක බලන්න. ඒකේ අහන්නේ කෙලෙසකින්. කෙලෙසකින් අර්ථයෙන් අහන්නේ. කෙතෙකින් කියලා අහන්නේ. තේනවද? ඒක වෙන භාෂාවක තියෙනවද කියලාත් හිතා ගන්න බෑ ඒ වචන. කෙතෙකින් වෙනවද? අවිද්‍යාව කියලා කියනවා කොට්ටිත හාමුදුරනේ කෙතකින් අවිද්‍යාව වෙනවද? කෙතකින් අවිද්‍යාව ගත වුණා කියනවද? අන්න එහෙම අහන්නේ සාරිපුත් හාමුදුරුවෝ. හරිද? ඒතර කොට්ටිත හාමුදුරුවෝ මතක් කරන්නේ අවිද්‍යාව කියන්නේ මෙන්න මේ අපි උදාහරණයක් ගත්තොත් මේ ස්කන්ධ සම්බන්ධව නොදැනීම එතනින්ම අවිද්‍යාව ගත වුණා කියලා කියන්නේ. පැහැදිලිද? නැත්නම් අවිද්‍යාව ලැබිලා නැත්නම් අවිද්‍යාව ඉඳලා ටිකකින් අවිද්‍යාවට ගියා නෙමෙයි. අවිද්‍යාව පවතිනවා කියන්නේ අවිද්‍යාවමයි. ඒ කියන්නේ ඇස් අන්ධයි කියන්නේ ඇස් අඳුනාට පස්සේ ටිකකට වෙලා ගියාට පස්සේ නොපෙනී යන්නේ නැහැ නේ. ඇස් අන්ධ වීම කියන්නේ නොපෙනී යෑම. තේනවද? නොපෙනී ගිහිල්ලා නොපෙනුණා කියන කියන්නේ නොපෙනුණාට පස්සේ තිබ්බ දේවල් නොපෙනී යන්නේ නැහැ නේ. නොපෙනුණාට පස්සේ නෙමෙයි නොපෙනීමත් එක්ක සියල්ලම අඳුර වෙන්න ගන්නවා. අන්න ඒ වගේ තේනවද එතන තියෙන සම්බන්ධය?
අන්න ඒ අර්ථය තමයි පටිසමුපාදයෙන් අර්ථ දක්වන්න දන්නේ. කියන්නේ ඇති කල්හිම වේ කියලා. ඔය ඉති කියන කොටසේ අපි කලින් කතා කරේ මෙසේ කියලා පෙන්වන්නේ ඕකට. එසේ කියන්නේ නැතුව. හරිද? එසේ කියන කොටස එනවනම් තමයි ආදේශ කරන්න හදන්නේ. මෙසේ කියන අර්ථය එනවනම් ඒක තමයි ලැබිච්ච ඒ යෙදීම. පැහැදිලිද මම කියන එක? යෙදීම සහ ආදේශ කියන්නේ දෙකක්. හරිද? ඒකට ඇප්ලයි කරනවා කියලා වැඩක් නැහැ. මොකද ඇප්ලයි කරනවා කියන වචනේ දුන්න ගමන් එන්නේ අර තියෙන මේ ඉක්වේෂන් එකක් දැම්ම. නැත්තම් සමීකරණයක් නැත්තම් න්‍යායක් දැම්ම කියන එක. ඒක වැඩක් නැහැ. හොඳට එකක් තේරුම් ගන්න පටිච්චසමුපාද න්‍යාය අපිට දදා බලන්න බෑ හොඳේ. පැහැදිලිද? එනේ හිත දාන්න බෑ. දැන් අපි හිතමුකෝ මේ ඉස්සරහ තියෙන වටාපතර පටිච්චසමුපාදය දැම්ම කියලා. වටාපතර දානවා කියලා හිතුවට අර වටාපතර දැමෙන්නෙත් නැහැ. අපි ඒක ගැන හිතන තැනට යෙදෙන්නෙත් නැහැ. අර කිසිම දෙයකට අදාළ නොවන වෙනම එකක් හිතින්නේ. පැහැදිලිද? උදාහරණ මතක් කරන්නේ මොකද්ද? හිතෙන බවම පටිච්චසමුප්පන්නව තියෙන්නේ. පැහැදිලිද? ඒතකොට ඒක නිකන් හරියට අර මේ තමන් ඉඳගෙන ඉන්න තැන හොයන්න උත්සාහ කරනවා වගේ. තමන් හිටපු තැන මාක් කරන්න උත්සාහ කරොත් කවදාවත් මාක් වෙනවද? බල්ලෙක් තමන්ගේ නැට්ට බලන්න හැරෙන්න හම්බෙනවද? නෑ. හම්බෙන්නේ නැහැ කියන්නේ එහෙම එකක් නෑ නෙවෙයිනේ. අල්ල ගන්න බෑ. එච්චරට මේක සාමාන්‍යීකරණය වෙලා. පැහැදිලි කතාව. ඒ හින්දා හොඳට එකක් තේරුම් ගන්න දැන් අපි ජීවිතේ කටයුතු කරනකොට සත්‍යයක් කියලා දෙයක් ආගන්තුකව තේරෙන්න ගත්තොත් මම නම් කියන්නේ ඒක ඊටාම තීව්‍ර ප්‍රශ්න කරන්න කියන එක. මෙන්න මේක තමයි කිව්වේ කියන එක. එහෙම නෙමෙයි පින්වන්දි හොඳේ. ඊටාම සාමාන්‍යයි. කියන්නේ සත්‍ය කියන්නේ හැමතැනම පවතින එකක්. වැඩේ තින්නේ ඒක උලුප්පන්න ගියාම අපි බලාපොරොත්තු වෙන්නේ අර හිතා ගන්න බැරි මේ උත්සවාකාර ස්වභාවයක්. පැහැදිලිද? සත්‍ය අවබෝධ වෙනවා කියද්දී ඒ මනුස්සයා මනුස්සකමින් තව පරිපූර්ණ වෙලා අතිශය සාමාන්‍ය වෙන්න ගන්නවා මිසක අමුතු දේවල් වෙන්නේ නැහැ නේ. තේරුණාද මම කියන එක? ඉතින් අන්නේ අර්ථය හොඳට දරා ගන්න. මොකද අපිට යමක් ලැබුණා කියන තැන සතුටු වීම හරියට අර පොඩි ළමයිගේ අතේ තිබ්බ මැණික අරගෙන ටොපියක් දුන්නාම එන සතුට වගේ එකක්. හරිද? අර මැණික වගේ තමයි පැවැත්ම යෙදීම කියන්නේ. ටොපිය වගේ තමයි අර ආදේශ කරන්න ලැබෙන න්‍යාය. ඒක වැඩක් ඇද්දයක් නෙමෙයි. හරිද? අර අපි මේ ආසන්න කතා කරපු උපමාවක් මම කියන්නම්. ඒකේ අර්ථයක් තියෙනවා තේරුම් ගන්න. සාමාන්‍ය මතක් ගන්න ඕනේ මේ ගන්න උපමා, රූපක, කතන්දර මොනවා හරි ඔය කෝඩ්ස් මොනවා හරි දේවල් මේ ලෝකේ යම්කිසි ලෝකේ හැඟීමක් ප්‍රක්ෂේපණය කරන්න මිනිස්සු විසින් හදපු කතා. ඒක මුලින්ම තේරුම් ගන්න. හරිද? ඒක ඩිස්ක්ලේමර් එකක් විතර මම කියන්නේ. මොකද මේ ඒ කතාව තේරුම් ගත්තා කියන එක නෙමෙයි වෙන්න ඕනේ. ඒ කතාවල තියෙන අර්ථයක් උලුප්පන්න. ඒ අර්ථ ලෝකේ ඉන්න මිනිස්සු ඒ තන අනුව උලුප්පලා තියෙනවා දැන්ට. පැහැදිලිද මම කියන එක? එතකොට ඒකේ අර මේ කතා රසය නෙමෙයි. වචන රසය නෙමෙයි කියන්නේ. මොකද කතා රසයට ගියපු ගමන් වෙන්නේ ඒ කතාව වගේ දෙයක් වෙනකොට ඇප්ලයි කරගන්න පුළුවන්. පැහැදිලිද? ඒ කතාව වගේ දෙයක් ලෝකේනකොට ඇප්ලයි කරගත්ත හැකි. හැබැයි ඒ කතාව වගේ දේවල් නොවෙනකොට කරගන්න බෑ. හරිද? එතකොට ආයි දුක දෙනවා බණ අහලත් නැහැ අපි අපිට තේරෙන්නේ නැහැ කියලා එක්ක එහෙම දුක වෙනවා නැත්නම් මේ බණ වලින් ඇති තේරුමක් නැලා දානවා. තේරෙනවද? හොඳට එකක් තේරුම් ගන්න මේ එකම ගඟක් දෙසරයක් බලන්න බෑනේ. ඒ වගේ මේ ලෝකේ අපිට මුහුණ පාන්න වෙන සිද්ධියක් ආයි කවදාවත් මුහුණ පාන්න වෙන්නේ නැහැ. එහෙම හිතනවද? එකම තරහ දෙසරයක් කියලා දිනවද? නෑනේ. එකම රාගේ දෙසරයක් වෙනවද? එහෙම වෙන්නේ නැහැ. පැහැදිලිද මම කියන එක? එහෙනම් මේ එකම සිද්ධියක් ආයි වෙයි කියලා හිතාගෙන න්‍යායන් සමීකරණ හදාගෙන ඉඳලා වැඩක් නැහැ හොඳේ. ඒකයි කියන්නේ මේ යෙදීමටමයි බලන්න වෙන්නේ නැතුව ඊට එහා බලන්න බෑ. යෙදීම නැත්තම් පැවැත්ම කියන ඒ අර්ථයෙන් දශමයක් පිටපැන්න ගමන් අනිවාර්යෙන් මතක් කරලම ගන්න වෙන එක. හරිද? මතක නැති වෙච්ච දවසට මොකෝ කරන්නේ? වැඩි ඉවරයි. පැහැදිලිද? හරි. මසල කතාවක් කියන්නේ මේක මේ ලෝකයේ තියෙන මේ විරුද්ධාභාස කියලා කියන්නේ පැරඩොක්සස් කියලා කියන්නේ උකට. හැබැයි මේකේ තියෙන අර්ථයක් හරි. මම ආයි කියනවා මේ තියෙන කතාවේ අදහසේ හැටියට ලෝකේ තියෙන න්‍යායනුත් විස්තර වෙනවා. හැබැයි ඒ න්‍යායන් ගැන කතා කරන්න නෙමෙයි මම උත්සාහ කරන්නේ හරි. මෙමය මේ කතාව හරිද? විද්‍යාඥයෝ දෙන්නෙක් එකතු වෙලා විද්‍යාගාරයකදී හදනවා කාලතරණය ගන්න පුළුවන් මැෂින් එකක්. හරිද? දැන් මම මේ කතාව කියන්නේ සම්පූර්ණයි හරි. දැන් අපි හුඟක් අහලා තියෙන විදිහට හිට්ලර් මහත්මයා කියන්නේ මේ ලෝකේ හුඟක් ලොකු සමූල ඝාතනයක් කරපු කෙනෙක්නේ. ඉතින් ඒකට ලෝකේ මිනිස්සු ඒක ලොකු සාපරාධී ක්‍රියාවක් විදිහට දැකලා තිනවා. ඒක ලොකු මනුෂ්‍ය ඝාතනයක් නොවිය යුත්තක් කියන අර්ථයෙන් ඉන්නවා. අදටත් බොහෝ ඛේදජනක විපාක තාම මිනිස්සු භුක්ති විඳිනවා. හරිද? දැන් ඔන්න ඔය කාරණා ටික ඔය විද්‍යාඥයන්ට තේරෙනවා. ඉතින් මේ විද්‍යාඥවරු මේ කාලතරණය කරන මැෂින් එක හදලා ඒක විද්‍යාඥයෙක් තීරණය කරනවා මේ කාලය හරහා ගිහිල්ලා අර හිට්ලර්ව මැරුවා නම් හරි කියලා. මොකද එයා ඉතිහාසයේ හිටියේ නැත්නම් අද වෙනකොට මෙහෙම විපාකයක් ලෝකෙට භුක්ති විඳින්න වෙන්නේ නැහැ නේ.
ඔන්න පේනනේ කතාවේ උඩ තියෙන අර්ථය තියෙන්නේ ලෝකේ කොහොමද සතුටින් තියාගන්නේ කියන එක. මොකද මේකේ අර්ථය බලන්න ඕනේ. හරි. අපි හිතමු මේ වල පරිශ්‍රණය සාර්ථක වුණා. කාලය හරහා ගමන් කරන්න පුළුවන් මැෂින් එක හැදුවා. එක විද්‍යාඥයෙක් කාලය හරහා පිටිවසර ගියා. හිට්ලර් ඉපදෙන තැනම මරුවා ගියමුකෝ මෙයා. දැන් මොකෝ? දැන් මේ විද්‍යාඥයන්ට සතුටක් ආවා. දැන් අනාගතයේදී අර වගේ ලෝක යුද්ධ ඇති වෙන්නේ නැහැ. හිරෝෂිමා නාගසාකි ව්‍යසන ඉන්නේ නැහැ. මිනිස්සු මැරෙන්නේ නැහැ. හරිද? දැන් මෙයාගේ සතුට භුක්ති විඳින්න නම් හොඳට බලන්න මම කියන එක සතුට ඒ විද්‍යාඥයා භුක්ති විඳින්න නම් ඒ අතීතයට ගියපු තැන ඉන්න මිනිසුත් එක්ක මේ කතාව කියව කියලා වැඩක් තියනවද? මං හිට්ලර් මරුවා කියලා. ඒ මිනිසුන්ට කියලා වැඩකුත් නෑ. ඒ මිනිස්සු ආයේ කවුද හිට්ලර් කියන්නේ කියලා. හරිද? මෙයා තමයි හිට්ලර් කිව්වා කියලා. ඉතින් මොකද්ද ප්‍රශ්නේ කියලා ආයේ. හරිද? සමහරවිට විද්‍යාඥයන්ට කුටි කන්න වෙයි පොඩි ළමෙක් මරුවා කියලා. තේනවද? නිකන් හිතන්න මෙහෙම. ඔය විද්‍යාඥයා ඒ අතීතයේ අර හිට්ලර්ව මරලා මිනිස්සුන්ව රැස් කළ කිව්වොත් මෙන්න මෙහෙම දෙයක් කරන්න හිටියේ මෙයා. ඒ හින්දායි මම මෙයාව ඝාතනය කරේ කියලා කිව්වොත්. ඒත් විද්‍යාඥයන් මොකක්ද මෙයා අත්වෙන ඉරනම? පිස්සන්ගොඩට තමයි. හරිද? දඬුවම් දෙන්නේ නැහැ පිස්සන්ගොඩට. තේරෙනවද? තේරෙනවා දැන් ඒ වෙච්ච සිද්ධිය එතනින් කිව්වත් ගලප ගන්න බෑ. වටිනාකමක් ලැබෙන්නේ නැහැ. දැන් මේ විද්‍යාඥයා ආවේ ඇයි ඉතිහාසයට පිටිවැසට ගියේ? ඉතිහාසය වෙනස් කරන්නේ. ඒක ඇත්තටම විද්‍යාඥයන්ට කරන්න හේතුව ආවේ අනාගතයේ ඒ වෙච්ච කතා බහ යාළුවොත් එක්ක කරපු කතා බහ නිසා. දැන් අනාගතේ යාළුවෝ ඉන්නවනේ. ලැබ් එක ඇතුලේ. දැන් එහාට දෙවෙනි ඔප්ෂන් එක තමයි මොකද්ද? නැවත කාලය හරහා ගිහිල්ලා යාළුවට කියන එක දැන්. මං වැඩේ කළා කියලා. දැන් ඒක හිතන්නකො නිකන්. දැන් මෙයා කාලතරණය කළා ආයෙනවා ලැබ් එකට. ආවට පස්සේ යාළුවා ඉන්නවා. යාළුවට කියනවා මිත්‍රයා මම හිට්ලර්ව මැරුවා. අහන ප්‍රශ්නේ තමයි හිට්ලර් කියන්නේ මොකද්ද කියලා. පැහැදිලිද මං කියන එක? හොඳට බලන්න සිද්ධිය. එක තැනකවත් එයා කරන වැඩේට වටිනාකමක් ලැබෙන්නේ නැහැ කොහොම කරත්. හරිද? මට මෙන්න මේක උඩ හිතලා කියන්නකෝ. වර්තමානයේදී කතා කරලා කෙනෙක් ගිහිල්ලා කාලතරණය කළා මැරුවාම එතන ලැබෙන්නේත් නැහැ. ඒක කියන්නේ වර්තමානට ආවම එතන ලැබෙන්නේත් නැහැ. හරිද? දැන් මේ කියපු කතාවේ පොඩි දෝෂයක් තියෙනවා. මම තාම එළියට ගත්ත නැති. ඒ තමයි මම මේක කියනකොට අදහසක් එනවා මේ විද්‍යාඥයාට මතකයි උනේ මොකද්ද කියන කියලානේ. විද්‍යාඥයා ගිහිල්ලා මැරුවා. එයා ඇවිල්ලා කියන්න උත්සාහ කරා. මේ ලෝකේ කවුරුවත් ඒක ගැන දැනුවත් නොවුනට විද්‍යාඥයන්ට හරි දැනුමක් තියෙනවනේ කලේ මොකද්ද කියලා. ඒ අර්ථයෙන් ගත්තාම නේද? එහෙම තියෙනවනේ ඔගේ. මේ නිකන් හිතන්න මේ වර්තමානයේ විද්‍යාඥවරයා බිහි උනේ අර අතීතේ වෙච්ච සිද්ධිදාමයත් එක්ක නේද? හිට්ලර් එහෙ යුද්ධ පටන් ගත්ත නිසා ඒ නිසා විප්ලව ඇති වෙලා ඔක්කොම ගිහිල්ලානේ අද වෙනකොට විද්‍යාඥයෙ බිහි උනේ. දැන් මෙයා වෙනස් කරේ කාගේ අනාගතයයි? තමන්ගේම අනාගතේ. හරිද? දැන් නිකමට හිතන්න ඇත්තටම අතීතය වෙනස් කරා නම් එයා වර්තමානට එනකොට අතීතය වෙනස් කරා කියන නිමිත්ත හම්බෙන්න බෑ. ඒතර යාට ආවට පස්සේ කර ගියා ගන්න දෙයක් නැහැ. තේරෙනවද සිද්ධිය? ඔන්න ඔය වගේ තමයි මෙය මෙසේ ඇති කල්ලි මෙසේ වෙනවා කියන එක. කියන්නේ ඉතිමස්මි සති ඉදන් හොති කියන්නේ. මෙසේ මේ ඇති කල්ලි මෙය වේ කියන යෙදීම පෙන්වන්නේ ඔන්න ඔය වගේ අර්ථයකට. ඒ කියන්නේ කෙනෙක්ට කවදාවත් කියන්න බෑ අර විද්‍යාඥයා කිසිවක් කළේ නැහැ කියලා. හරිද? කළේ නැහැ කියලා යන්න බෑ. මොකද කළේ නැහැ කියලා කියනවනම් එයා අර සිද්ධිය දැනගන්න ඕනේ. හිට්ලර් කෙනෙක් හිටියා. එහෙම යන්න ඕනේ. එහෙනම් එයා ඔය සිද්ධියට අදාළ නැහැ. අර එළිනම් බලන කෙනෙක්. පැහැදිලිද? කළා කියලා ගියාට ඔප්පු කරගන්න විදිහක් නැහැ. තේරෙනවද මං කියන එක? ඔය වෙච්ච සිද්ධිය වගේ තමයි ඥානය කියන එක. අන්තිමට අපි ගිහිල්ලා හිතමුකෝ නිකන් මෙහෙම ඒ උදාහරණය හැටියට මේ විද්‍යාඥයා මේ හිට්ලර්ව ඝාතනය කරාගෙන සිද්ධිය වගේ නුවණ කියලා. ඒ නුවණ පැවතුනා කියන ඉදීමවත් පෙන්වන්න බැගිලා තියෙනවද? පැහැදිලිද මං කියන එක? පැහැදිලිද? දැන් මෙහෙමයි. ඔය කිය උපමාව සාමාන්‍යයෙන් මම විස්තර නොකරන නම් හිතන්න ගියාම ඔළුව අමාරු වෙනවා. මොකද ඒක හිතන්න බෑ දිගටම. හරිද? ඔක මම පැහැදිලි කරාම තියෙන ප්‍රශ්නේ මේකයි. චතුෂ්කෝටිකයට ඔක අහුවෙනවා. තේරෙනවද? මැරුවත් නෙමේ මැරුවේ නෑත් නෙමේ කියලා. තේරෙනවද? ඒකෙදි මම දැන් චතුෂ්කෝටිකය පැහැදිලි කරමු නිසා ආයි එහෙම වෙන්නේ නැහැ කියන මනස එනවා. හරිද? ඔන්න ඔක තමයි ඔය තියෙන දුරවබෝධ ගතිය. හරිද? ඒ හින්දා උබතෝ කෝටික චින්තනය උතනින් ගැලවෙනවා බොහෝ දුරට. ඉතින් අන්තද්වය ගැලවුණා කියලා මම කියන්නේ මේ ලෝකේ තියෙනනේ චින්තන විදියක්. උබතෝ කෝටික, ඉන්නේ ද්විකෝටික ත්‍රිකෝටික වගේ ඒවා. ඒක ගැලවෙනවා. හරිද? හැබැයි ආයි අනිත් පැත්තට රිප්ලේස් කරනවා චතුස්කෝටිකෙන් වගේ. හරිද? හිටියෙත් නැහැ වගේ යනවා. ඒ වගේ අර්ථයක් නෙමෙයි මතක කරගන්න.
ඔන්න ඔය ඒ කියන්නේ මම ඒකයි කිව්වේ ඔය අපි කල්පනා කරලා හිත හදාගන්න සියලුම තැන්වල නැවත ප්‍රශ්නාර්ථයක් ඉතුරු වෙනවමයි. ඒක ගැලවීමක් නැහැ. හරිද? හොඳට බලන්න මම අර කියපු උපමාව නිකන් නිසල්මනේ කල්පනා කරලා බලන්න. ලැබීමක් නැහැ කියන අර්ථය Tamanට එනකොට තමයි සැටිස්ෆයි වෙන්නේ මනස. හරිද? ලැබුණොත් කොහොමත් ඉතින් අපි සතුටු වෙන්නේ. ලැබෙන්නේ නැහැ කියන එක ඒ විදිහම තමයි. හරිද? ඔන්නකොට තමයි බුදුහාමුදුරුවෝ මතක් කරේ අර කච්චානගත සූත්‍රයේදී කච්චාන මේ ලෝකයේ සත්වයා බෙහෙවින් මැසුරු කරලා තියෙන අන්තද්වය කියලා. කියන්නේ ලැබීම හෝ නොලැබීම කියන දෙකම මැසුරු කරලා තියෙන්නේ. ඒකයි ලෝකයේ තියෙන වචන වලින් තොරව හරිද? අර්ථ දක්වන්න වෙන වචනත් නැහැ. හරිද? ඒ වචන වලට තියෙන අදහස් ලෝකය තුලදී ඊටාම ලාමකයි, ඊටාම අපි කියන්නේ සිඟිති කියලා. ඒ මට්ටමට තියෙන්නේ. හරිද? මම ඒකයි කිව්වේ ඔය භාෂාවේ තියෙන දෝෂය තුම්මාවෙන් පේනවා. හිට්ලර් සම්බන්ධ තිබු සියලු ශබ්දකෝෂය කොහෙටද වාෂ්පුනේ කියලාවත් කියන්න බැරිනවා සීදීන් පස්සේ. භාෂාවේ තියෙන දෝෂය. හරිද? අන්න ඒකයි මම අර හොකලට මතක් කරන්නේ මේ සියලු තැන්වල තියෙන්නේ පහුරක් වගේ තැනක්. පහුරක් යාත්‍රාවක් නැත්නම් පාලමක් වගේ සිද්ධියක් ගත්තොත් එගොඩ වීමට පමණනේ පවතින්නේ ඕක. නතර වෙලා ඉන්න බෑ. මම කියන නිකන් හිතන්න සතර පාය සම්බන්ධ ඔය බාලපණ්ඩි සූත්‍රය වගේ දේශනාවල් වලට තියෙනවා නේද? බුදුහාමුදුරුවෝ අපාය සම්බන්ධව විස්තර කළා. දේවදූත සූත්‍රයේත් ඕවා පෙන්නන්නේ. අර යොදුන් 100ක් දිග පළල උස තියෙන ඊටාම ඝන යකඩ රත් වෙවි තිනවා තැඹිලි පාටයි නලි කියන්නේ හිතා ගන්න බෙතරම් තද රස්නයක් තියෙනවා කියලා කියන්නේ. කියන්නේ කකුල ගියොත් එරිලම යන මට්ටමට කිදා බහිනවා එච්චරට රස්නේ එච්චරට කියන්නේ හිතා ගන්න බෙතරම් අමාරුයි ඒක කකුලක් තියන්නනේ. තේරෙන්නේ නැත්නම් අපි හිතමු ඔය රොටි පුච්චන තැටියක් වගේ ගත්තොත් අතක් තියාගෙන ඉන්න බෑනේ. නිකන් හිතන්න ඔන්න ඔය වගේ පොලොවක් දැන් මෙතන තිබ්බොත්. හරිද? ඕගොල්ලන්ට අල්ල ගන්න තැනකුත් නැත්තම්. හරිද? ඕගොල්ලන්ව එකපාරට අතාරනවකට. අතෑරපු ගමන් තියෙන පමාවෙන් කකුල තියෙන පමාවෙන් ඉස්සරහට යamak නේ කරන්නේ. රඳන්නේ නැහැ නේද? ටක් ගාලා ඉස්සරහට ස්කිප් කරනවා මිසක අල්ලන් ඉන්නේ නැහැ නේ ඔම. ඒක පැහැදිලිද? ඇයි අල්ලන් හිටියොත් එහෙම මස් පිච්චු වගේ තමයි ආයි. පැහැදිලිද මං කියන එක? අන්න ඒ වගේ ගතියක් ඕක. තේරෙනවද? ගිනි ගන්න ගයක් නම් අහුවෙච්ච ගමන් යනවා මිසක නතර වෙන්නේ නැහනේ. අන්න ඒ වගේ ගතියක්. පැහැදිලිද? උපමාවක් කියන්නේ හරි. එහෙනම් මේ මම නැවත මේ මතක් කරන්නේ හොඳට එකක් තේරුම් ගන්න කියන දේ අවබෝධ වීම සහ කියන දේ තේරුණා කියන දෙකක්. හරිද? කියන දේ අවබෝධ වීම කියන්නේ වෙනම එකක්, තේරුණා කියන්නේ තව වෙනම එකක්. හරිද? තේරෙන දේවල් අපිට කොහොමද තියෙනවා. හරිද? නොතේරෙන දේවලුත් ඕන තරම් තියෙනවා. හැබැයි ඔය යුග්මයෙන්ම ගැලවෙනවා කියන එක තමයි ලේසි නැත්තේ. හරිද? ඒකයි බුදුහාමුදුරුවෝ මතක් කරේ ධර්මයේ කියන එක අතිශයින්ම සියුම් ගැඹුරුයි කියලා. හරිද? ඒකයි ඕක මේ අර මම මුලින්ම බුදුහාමුදුරුවෝගේ ගුණේ මුල් කරලා කතා කරන් ආවේ. නොපෙකිලෙන ඥානයක් නොවෙන්න. කිසිම තැනක පැකිලීමකින් තොරව ගලාගෙන යන වතුර වගේ නොවෙන්න. නුවණ හැමතිස්සෙම අපි හිතන් ඉන්න නුවණ හැමතිස්සෙම දැනුමක් මත පදනම් වෙන්නේ. දැනුම හැමතිස්සෙම සාපේක්ෂයි. දැනුම් පද්ධතිය. හරිද? ඒ දැනුම යම් සීමාවකට එහාට ගලන්න බෑ. ඒක ස්වභාවයෙන්ම වැඩ බෙදලා තියෙන්නේ. පැහැදිලිද? අන්න ඒ හින්දා ඒ කොටස් ටික තේරුම් ගන්න. එහෙම තේරුම් ගත්තොත් මේ කියන්නේ මම උත්සාහ කරපු අදහස උල්ප ගන්න යම් වපසරයක් එයි. මට කියන්න තියෙන්නේ කොහොමද? කියන්නේ යම් කිසි මාධ්‍යයක් භාවිතා කරලා කරන එකේ යම් සීමාවක් තියෙනවා. හරිද? කොහොමත් ප්‍රශ්න කරන්න වෙනවා. කොහොමත් විමසන්න වෙනවා. කොහොමත් ඒ තියෙන චර්යාවේ හැසිරෙන්න වෙනවා. පැහැදිලිද? යෝගාවචර කියද්දි වචනේ තියෙන්නේ චර කියලා අර්ථය. හැසිරීමක් කියන්නේ. විඥාචරණ කියද්දි චරණ ධර්ම කියන්නේ හැසිරීම කියන අර්ථය. පැහැදිලිද? ඒ නිසා මේ හැසිරීම කියන අර්ථය තියෙනුනේ. ඒ කියන්නේ නිකමට ගත්තොත් අපි වෙරළක ඉඳගෙන මුහුදේ ගැඹුර කොච්චර කිව්වත් මුහුදේ පීනන ගති කොච්චර කියෙව්වත් පීනන්න නැති කෙනාට මුහුදට බයින් නැති කෙනාට අරක එක්ක හිතනවා ඊටාම සරලයි කියලා. අයියෝ ඔකත් මහ දෙයක්ද අපිට ඕන්ලාක පැන්නොත් පීනන්න පුළුවන් කියලා හිතනවා එක්කෙනෙක්ට. අනිත් කෙනා කල්පනා කරනවා මොකද? මේක නම් හිතා ගන්න බැරි එකක්. මේක නම් කවදාවත් පීනලා ඉවර ගන්න වෙන්නේ නැහැ. මෙච්චර ගැඹුරුයි යක්කු ඉන්නවත් දන්නේ නැහැ. මූරු වෙයිද දන්නේ නැහැ. ඔය හිතේ ඉන්නවා. ඔය දෙක මොඩයි. හරිද? එහෙනම් අර ඒ ස්වභාවයට අඩියක් තියලා හො බලන්න ඕනේ. නැත්තම් පිටින් ඕකේ තේරෙන්නේ නැහැ. ඔක මම උදාහරණයක් කිව්වොත් එහෙම අපි ඉකසරක් ක්‍රිටිකල් ගියා වේලකුසනහල දෙක. ඒ රිටිකල යම් සීමාවක් පන්නනකොටම ස්වභාවික සීතලක් තියෙනවා ඒ පරිසරට ආවෙන එක. ඒක හොඳට කැපිලා පේනවා. මෙතනින් එහා පැත්තට මාරුනට එක තේරෙනවා. තේරෙනවද? දැන් ඔක ගැන කොච්චර කියෙව්වත් ඒ පසුබිමට ඒ එන්වයරන්මන්ට් එකට යන්න නැතුව බෑනේ කෙනෙක්ට ඔක කැප්චර් කරගන්නනේ. කරගන්න බෑ ඒක. එහෙනම් යන්නම වෙනවා. හරිද? ඔන්න ඔය යන්නම වෙනවා කියන අර්ථය තමයි උලුප්ප ගන්න ඕනේ නැත්තම් හරියන්නේ නැහැ. නැත්නම් ඉවෙන්ට් එකක් විදිහට අහලා සතුරු වෙලා සාදු වෙලා යන්න පුළුවන්. හරිද?
ඒක තේරුමක් ඇති ගන්නෙ. හරිද? එහෙනම් මේ ඒ කොච්චර ගිනවද? එහෙනම් මම කිව්වා වගේ හොඳට බලන්න විමසන ගතිය සහ මොනවා හරි තේරුම් ගත් එකක් ඇප්ලයි කරන්න හදනවා කියන එකේ ලොකු වෙනසක් තියෙනවා. හරිද? අර ඕකම තමයි මම ඉස්සරහ කර අදහස් කරේ කියන්න ෆෝකස් කරන එක සහ හරිද? අවයානස නැත්නම් ඇලර්ට් එක නැත්නම් ඇටෙන්ෂන් එක කියන්නේ වෙනසක් තියෙනවා ඒකේ. හරිද? ඒක උපමාවට කිව්වොත් ඔය වාහනවල තියෙන ආරක්ෂක පද්ධතිය තියෙන ඇටෙන්ෂන් එක. ඒක ෆෝකස් එක නෙමෙයි. උපමාවට හරිද? ෆෝකස් එක වගේ තමයි රියදුරා ඔය වාහන පදිනකොට ඉස්සරහා බලන් යන්නේ. උපමාවක් හරි. ඒකෙන් මම ටිකක් තව ඉස්සරහට ගියොත් එහෙම කෙනෙක් වාහනයක් පදිනකොට කවදාවත් දෙපැත්ත හප්පන්නේ නැහැ නේද දක්ෂයෙක් නම්. හැබැයි දෙපැත්ත බලන්නෙත් නැහැ නේද පෙනුකොට. නේ? ඒ මොකද මේ ෆෝකස් එකත් එක්ක ඇටෙන්ෂන් එක තියන් ඉන්නේ. ඇටෙන්ෂන් එක කියන්නේ මේ 360 සම්බන්ධවම තියෙන පැවැත්ම සම්බන්ධ අදහස නම් ෆෝකස් එක තමයි තමන් කරන වැඩේ. ෆෝකස් කරන එකෙන් මොකද්ද වෙන්නේ බලන්නකෝ. බලන්න ওই වාහන පදින එකේ අර්ථයක් එනවා. ෆෝකස් කරන එක හොඳට තියාගෙන ගියොත් එහෙම හිතට ගින්නක් නැතුව එලවන් යත හැකියි. සමාධිය. හරිද? විපස්සනාව අර ඇටෙන්ෂන් එකේ වෙන්නේ විපස්සනාව හින්දා තමයි හැප්පෙන්නේ නැත්තේ. තේරෙනවද? ෆෝකස් කරගන්න ගියොත් හැප්පෙනව අනිවාර්යයෙන්. ෆෝකස් එක විතරක් ගන්න ගියොත් දැන් හොඳට බලන්නකෝ වාහන පදින්න පුරුදු වෙන කාලේ. අපි ගන්නේ මොකද? ෆෝකස් එක හදන්නේ. එහෙනම් අපි මෙහෙන් බලාගෙන දාන්න බෑ ගියර් එක මෙහෙන් බලනකොට හැප්පෙනවා. ඒ ෆෝකස් එක හදන්නේ. ඇටෙන්ෂන් එක නෙමෙයි. හැබැයි ඔය සාමාන්‍ය රියදුරු ඔය පුහුණු කරන ඒ පිරිස එහෙම හුවක් වෙලාවට ඉස්සරහා සීට් එකේ වාඩිලා කතා කර ඔහොම තමයි එක්කන් එන්නේ අපිව. අපිට හිතනවා මේක පුදුම කරදරයක් නේ මේක ඉගෙන ගන්න දෙන්නේ නැහැ නේ කියලා. එහෙම නෙමෙයි අර හදන්නේ ඇටෙන්ෂන් එක. එනේ ඇඟට නොදැනී එලවන්න පුරුදු කරන එකක් ඔය කරන්නේ. තේරෙනවද? ඒකට නිකන් හිතන්න අපි සමහරලාට අපිට ගාක් තරහ යන්නේ අපි මෙච්චර සල්ලි දීලාත් මේ මිනිස්සුගේ තියෙන කයි කතන්දර අහා යන්න වෙනවා කියලානේ. හැබැයි මේ කතාව ඇතුලේ තමයි අර අර්ථය එන්නේ. අර ස්කිල් එක එන්නේ. ඒ වගේ තමයි දැන් කවුරුත් ධර්මය අහන්න සල්ලි ගෙවන්නේ නැහැ. හරිද? ධර්මය අහන්න සල්ලි කවුරුත් ගන්නෙත් නැහැ. ඒත් අපිට එහෙම නොමිලේ ලැබිලත් අපි ඒක ගන්න නැහැනේ. තේරෙනවද? මොකද අපිට ඒ තියෙන රටාවේ ඒ තියෙන හුරුවේ ඒ තියෙන ස්වභාවයේ ඉන්න කැමැත්තක් නැහැ. තේරෙනවද? ඉතින් මම ඒකයි කිව්වේ අපේ මනසවල අතිශය ප්‍රබල නැහැ. අපි ඊටාම අර නූල් සූත්‍ර වැඩවලට කැමති වෙන මට්ටමේ මනසක් අපිට තියෙන්නේ. තේරෙනවද? කාගේ හරි කුණු ගොඩක් අවශ්‍ය ගන්න තියෙන කැමැත්ත තියෙන්නේ. හරිද? කාත් එක්ක හරි ගහ ගන්න මරා ගන්න ස්වභාවයක් අපිට තියෙන්නේ. ඒ හින්දා තමයි ඊටාම ගැඹුරු සහ තීක්ෂණ දෙයක් කියනකොට මනස නිකම්ම විකෘති වෙලා යන්නේ. මොකද්ද මේ කියන්නේ? මේක තේරෙන්නේ නැහැ අතාරින්න ඕනේ කියලා. ඒ හින්දායි. මනස පසුගාමී වෙන්නේ ඒ හින්දා. පැකිලෙන්නේ ඒ හින්දා. පැහැදිලිද? ඉතින් ඒ හින්දා පින්වත්නි මේ බොහෝ දුරට විස්තර ගන්න ඕන කමක් නැහැ. හරිද? මම මේ පොදුවේ කිව්වේ සියල්ලටම මේකේ තියෙනවා හොයන්න ඊටාම ගැඹුරු ස්වභාවයක්. හරිද? ඒක එදත් එහෙමයි අදත් එහෙමයි හෙටත් එහෙමයි. දුවයන් වහන්සේලා ලෝකේ පහළ වුණත් නැතත් ධර්මයේ කියන එක එහෙමමයි. අමාරුම තමයි. හරිද? හැබැයි අමාරුවෙන් හරි කෙනෙක් ඕක ගොඩ දාගත්තොත්, ඔය නිදානේ ගොඩ ගත්තොත් පාඩුවක් නැහැ. ඒක කියන්න පුළුවන් අනිවාර්ය කරලා. ඒකයි අර බුදුහාමුදුරුවෝ මතක් කරලා තියෙන්නේ මේ බුදුහාමුදුරන්ට සහ ධර්මයට සංඝයාට කරන වර්ණාවලදී කියන්නේ. ධර්මය හා සමාන ඖෂධයක් නැහැ. බුද්ධ රත්නය හා සමාන ඖෂධයක් නැහැ. සංඝයා හා සමාන ඖෂධ නැහැ කියලා වෙන්නනේ. ඖෂධ කියලා අර්ථ දක්වන්නේ එතනට. ඒකයි ලෝකේ කවදාවත් නිට්ටාවට සුව කරන්න පුළුවන් ලෙඩ හම්බෙන්නේ නැහැ නේද? එහෙම හම්බෙන්නේ නැහැ. තේනවද? මොකද සසර රෝගයක් කියලා වෙන්නන්නේ. මාගන්ධි ඇවිල්ලා කිව්වහම මේ තියෙන ස්වාමීන් නිරෝගී භාවයට උදාහරණයක් කියලා ඇඟ පෙන්නනවනේ. ආරෝග්‍ය අපරමාලාභා ගහම ඇඟ පෙන්නලා කියනනේ මේ මම නිරෝගී වෙන්නවා කියලා. බුදුහාමුදුරු කියන්නේ ඕකට නෙමෙයි ඔය කිව්වේ කියලා. ඒ මොකද ඒ වෙලා තියෙන්නේ? අර ඊටාම ගැඹුරු අර්ථයක් ඉස්මතු කරපු වචන වලට ඊටාම ලාමක, ඊටාම පුහු, ඊටාම පෘථග්ජන මට්ටමේ අදහසක් ඇවිල්ලා. ඒකට අද නිකන් අපි අරහං කියලා කියන වගේ එකක්. අරහං කියලා කියන්නේ මොකද්ද? බුදු කෙනෙක්ට පෙන්වන්න තියෙන උත්කෘෂ්ඨම ගුණයක්. නමුත් අපි අද අරහං කියලා කියන්නේ එපා වුණා වගේ අර්ථයකට. තේරුණාද? ඔන්න ඔකට තමයි කියන්නේ වචන ටික නිකම් මේකේ බලය පහත් වෙනවා කියලා. වචන ඊටාම ඉක්මනට පහත් වෙනවා. මොකද ඒක හසුරවන කෙනාගේ ස්වභාවය අනුව එයාගේ තියෙන චින්තනය මත අර වචනෙට දෙන ගැඹුර අඩුයි. පැහැදිලිද? ඒකයි බුදුහාමුදුරුවෝ මතක් කරන්නේ අර අනේපිටිසුතුමාගේ පුතාගේ කතාවේදී. වචනපද අමතක ඒවා අදහස් වැටේවා කියලා. මොකද වචන වලට කොහොමද දීලා තියෙන අර්ථවල එක එක වෙනස්කම් තියෙනවා. තේරෙනවද? ඒක අර්ථකථනය කරන එකේ ගැඹුරමත් තමයි අර කෙනාගේ චින්තනය උපදින්නේ. පැහැදිලිද? ඉතින් එහෙනම් මේ අර්ථ ටික බලන්න, ඒ අර්ථ ටික බලනකොට යම් අදහසක් ගන්න අවසරයක් හැදෙයි. ඉතින් ඒ නුවණ අවදි කරගන්න හැමෝටම උපනිෂක් වේවා කියලා අපි දේශනාව හමාර කරන්න. දායකත්වයේ විදිහට මතක් කරලා තියෙන්නේ ගණේ මුල්ල
මාකිලංගමුවේ පදිංචි තරංග අබේසිංහ මහතා සහ ශාමලී අධිකාරී මහත්මිය මේ දේශනාව සඳහා දායකත්වයේ දරුවා කියලා. ඒ සියලු දෙනාගේම සහ අප සියලු දෙනාගේමත් එකම අරමුණ විදිහට මේ පුණ්‍යානුමෝදනාව සියලු දෙනාටම එකතු කළ යුතුයි. විශේෂයෙන්ම ලොකු ස්වාමීන් වහන්සේලා වරක් ප්‍රමුඛ සියලු මහා සංඝරත්නය පාදාමි වන්දනතු සිහිපත් කරනවා. අපිට පැවිද්දට මඟ පාදලා පැවිද්ද ඊටාම තීව්‍රව ඊටාම සාමකාමීව නිදහසේ කරගන්න ඒ අවස්ථාව සපයපු සියලු මහා සංඝරත්නය. ඒ වගේම මේ නාලිකා ආරම්භ කළ සියලු දෙනාටම තාම සත් අරමුණක් පෙරදරි කරගෙන හැමෝටම දහම් පදයක් හරි ඇහිලා සිවුරු පොටක් හරි දැකලා සසරෙන් ඈතර වෙන්න අදහසක් පහළ වේවා කියන උතුම් අරමුණ ඇතුව මේවා ක්‍රියාත්මක කරපු සියලුම සත්පුරුෂයන්ව සිහිපත් කරනවා. කාර්ය මණ්ඩලයේ ප්‍රධාන උදව් උපකාර කරපු සාදු කියලා අනුමෝදන් වෙත යම්තාක් පිටසක් කියනවා නම් මේ සියලු පින් අනුමෝදන් වෙත්වා. විශේෂයෙන්ම සියලු දෙනාගේම නමින් ජන්මාන්තරගත වෙන්න ඉදිච්ච මව් දෙමව්පියවරු ඇතුළු ඥාති මිත්‍රාදීන් අම්මලා තාත්තලා නංගිලා මල්ලා ආදී හිතාගන්න බැරි තරම් පිරිසක් මේ සසරේ පින් ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා ඇති. ඒ හැමෝමත් මේ ශාසනයක් තුල කරන්න තියෙන උත්කෘෂ්ඨම දානීය ආනිසංස ලබත්වා. සියලු දෙනාටම දහම්මැස පහල කරගන්න යම්තාක් බාධකයක් තියෙනවා නම් ඒ සියල්ලම දුරින් භූත වී ආවා. සියලු දෙනාටම කායික මානසික සුවපත් භාවයේ සපවත් භාවයේ නිරෝගී භාවයේ ලැබිලා සසර රෝගයෙන් ඈතර වෙන්න දහම් ඖෂධ ලබන්නම සියලු දෙනාට අවසරය පහළ වේවා කියලා මේ සීලුම් පින් අනුමෝදන් කරනවා. සාදු කියලා හැමෝම පින් අනුමෝදන් වෙන්න. හොඳයි පින්වත්නි මේ ධර්මයේ තියෙන වටිනාකම ධර්මයේ තියෙන තීව්‍ර භාවය නිරන්තරයෙන්ම හොයන්න ධර්මයේ ජීවිතේ කොටසක් කරගන්න නැතුව ධර්මයේ ජීවිතේ බවට පත් කරොත් ධර්මයේ තුලින් රැගෙන මට්ටමට එයි නැත්තම් ධම්මෝ හවේ රක්කති ධම්මචාරී කියන එක තමන් හිතන මට්ටමින් නම් වෙන්නේ නැහැ. හරිද? එහෙනම් අර මුලින්ම මතක් කරා වගේ මේ ලෝකයේ තුල තියෙන කැළඹීම් සියල්ල හමුවේ චින්තනයේ ප්‍රබල කෙනෙක් විතරයි කම්පණය නොවී ඉන්නේ. මේ මට්ටමට එන්න මේ සියලුම ධර්ම දානමය කුසලයන් සියලුම ආමිස දානමය ආමිස පූජාවෙන් ලැබුණු සියලුම පුණ්‍යානි සංසය කුසලානි සංසවාරය හැමෝටම එකලස අනුමෝදන් වෙත්වා. බුදුපසේ බුදු මහරහතුන් වහන්සේලා නිවිසන සීපෙම් නොදාල අජරාමර සංඛ්‍යාත නිවෙන්න මේ සමස්ත පුණ්‍ය කුසල ආශිර්වාදය සෑම සිදු දනාටම ඒකාන්ත පාරමිතාවක් උපනිෂ්ඨක් ආශිර්වාදයක් වේවා කියලා මහා සංඝයා වෙනුවෙන් අපි ආශිර්වාද කරනවා. සියලු දෙනා වන්දනා කරගන්න. සබ්බේතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව භවතු සබ්බ මංගලං රක්칸තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන සදා සුත්තිහි භවන්තු තේ දුක්ඛප්පත්තාච නිදුක්ඛා භයප්පත්තාච නිබ්භයා සෝකප්පත්තාච නිස්සෝකා හුන්තු සබ්බේපි පානිනෝ අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිජ්ජතු. සෝපත් වේවා මග්ගඵල නිවන් පූර්ණ වෙත්වා. සෝපත් වේවා. දේශක්ඛයෝ නිබ්බානං